ගත වීමට හේතු වෙන්නා වූ පහත් ධර්මයන්ට හේතු වෙන සංකාර නැමැති ආහාරය අන්තයටපත් කළා නම් කෙලවරටපත් කළා නම් ඒ තුලින් ආපු ශික්ෂණයක් සිසිල් බවක් තියෙනවා. මෙන්න මේකට කියනවා අරියකාන්ත සීලය. මේකට පද වෙන් කරන්න බෑ අරියකාන්ත සීලයට. අප්‍රමාණ පද ව්‍යංජන වලින් යුක්තයි අරියකාන්ත සීලය. එහෙනම් එයා ඉවත් කරපු කොටස කොච්චරද කියනවනම් එහෙනම් ආර්යයන් විසින් සතර අපා ගත වීමට හේතු වෙන කර්ම බවට හේවත් මහා මුහුදට අත දාලා මේ ඇඟිලි දෙකට වතුර ටිකක් අරන් උස්සලා ගත්තාම ඉවර කරපු දහම් මේ මහා මුහුදේ තියෙන වතුර විතර ඇති. සෝවාන් පුළේ ඉතුරු යති නම් ඇඟිලි දෙකේ තියච්ච වතුර ටික විතර පොඩ්ඩක්. මහා පොළොවේ නිය පිටට පච්චුට්ටක් ගත්තොත් ඉවර කරපු දහම් මහා පොළොවේ පස් විතර ඇති. ඉතුරු යති නම් නිය පිටට ගත්ත වැලි පොඩ්ඩ විතර ඇති. ඔය ආදි වශයෙන් නොයේක ආකාරයෙන් පෙන්නලා තියෙනවා. විශාල පර්වතයක් ළඟ පුංචි ගල් කැට හතක් තිබ්බනම් ඉතුරු දහම අර පුංචි ගල් කැට විතර ඇති. අර මහා පර්වතය තමයි ඉවර වෙච්ච දහම. මෙහෙම নানা ආකාර උපමා වලින් පෙන්නනවා. මෙන්න මේ ඉවර වෙච්ච දහම් මොනවද? රාගික, ද්වේෂ සහගත, මෝහ සහගත කියන. ඒවට අයිති වෙන්නා වූ දහම් තමයි ඉවර වෙච්ච ඒවා. ඒවා ඉවරෙන් ඉස්සෙල්ලා රාගගිනි, ද්වේෂගිනි, මෝහගිනි අප්‍රමාණයකින් දැවි දැවි හිටපු කෙනා. ඔය ආර්ය ඵලයේ ලබනවත් එක්කලම. මේ දැවි දැවි හිටපු දහම් අත්හැරීමෙන් ලබන්නා වූ සැනසීම කොච්චරද කියනවනම්. එයින් ලැබුණ සිසිල ගිනි නිවීමෙන් ලබන නිවන් සුවය. එයාට වැටහෙනවා අන්න ඒක කියන අරියකාන්ත සීලය. නමුත් අරියකාන්ත සීලය කියලා පෙන්වන්න කියලා සතු මරන්නේ නැහැ, හොරකම් කරන්නේ නැහැ, කාමයේ වර්ධව වාදින නැහැ, බොරු කියන්නේ නැහැ, මත්පැන් බොන්නේ නැහැ කියලා පෙන්වන්න ගියොත් එහෙම ධර්මයට ගලපන්න බෑ. හරියකාන්ත සීලයේ පංච සීලය කිව්වොත් එහෙම කියපේක විග්‍රහ කරලා ගලපා ගන්න බැරුව යනවා. පංච සීලය කියන එකේ ඇත්තක් තියෙනවා. දැන් මොකද්ද පංච සීලය තෝරගන්න ඕන? කිං සීලං සීලේ නම් කොහමද? පහන සීලං, වේරමණී සීලං, චේතනා සීලං, සංවර සීලං, අවිතික්කම සීලං. තියෙන්නේ පංච සීල. සෝතාපන්න බවට පත් වුණ ආර්ය ශ්‍රාවකයා සතර අපා ගත වීමට හේතුකාරක වන්නා වූ යම් පාපයක් ඇද්ද? ඒරිය පහ කළාමයි නැවත වාරයක් ඒ හිතේ ඉන්නේ නැහැ. පහන සීල. සතර අපා ගත වීමට හේතු වෙන යම් කිසි පාප ධර්මයක් ශ්‍රවණය කිරීමෙන් වෙන් වුණා නම් වෙන් වුණාමයි නැවත ශ්‍රවණය කරන්න හේතු වෙන්නේ වේරමණී සීල. සතර අපා ගත වීමට හේතු වෙන පාප චේතනාවක් පහ වුණා නම් ඒ චේතනාව නැවත වාරයක් නැගින්නේ නැහැ. ඒක ගෙවුණමයි. ඒක නම් චේතනා සීල. සතර අපා ගත වීමට හේතු වෙන පාප අසංවරයක් ඒ හිතේ සිද්ධ වෙන්නේ නැහැ කවදාවත්. ඒක සංවර සීල. අරිහත්ත්වයටපත් වෙන්නේ කවද්ද? සසර ගමන කෙලවර කරන්නේ කවද්ද? එදා වෙනකම් මේක කැඩෙන්නේ නැහැ කිසි දවසක. අවිතික්කම සීල. මෙන්න ආර්ය ශ්‍රාවකයාගේ අරියකාන්ත සීලය කිව්වේ ඒත් ඕකයි. හැබැයි අරියකාන්ත සීලය පංච සීලය කියන්නේ කිව්ව පංච සීලය තෝරගන්නකම් කියන්න බෑ. කියන්න ගියොත් එහෙම අනිත් ධර්මයට පැටලෙනවා. අනිත් දහම් කොටස් වලට විරුද්ධයි. පරස්පර වෙනවා. මේ සෝවාන් පුද්ගලයා සත්තු මරන්නේ නැහැ, හොරකම් කරන්නේ නැහැ කිව්වොත් එහෙම ධර්මයේ පෙන්නලා තියෙන අරිහතුන් වහන්සේ විදිය කරන්නේ නැත්තේ කිය. සෝවාන් පුද්ගලයා සතුන් මරන්නේ නැති එක කරන්නේ නැති, මව මරන්නේ නැහැ, පියා මරන්නේ නැහැ, අරිහතුන් වහන්සේලා මරන්නේ. ඔච්චරයි වෙන්නේ නැහැ කියලා පෙන්නන. දැන ප්‍රාණඝාතයක් සිද්ධ වෙන්නේ නැත්තේ අරිහතුන් වහන්සේ. එහෙනම් මේ ධර්මයේ මේක ගැලපෙන්නේ පරස්පරයි. ඒතරක චේජාපිටානනි අබබ්බෝකතුන්. හය පොලක විතරයි කටයුතු කරන්නේ. මව මරන්නේ නැහැ, පියා මරන්නේ නැහැ, අරිහතුන් වහන්සේලා මරන්නේ නැහැ, බුද්ධ ශරීරය ලේ උපද්දන්නේ නැහැ, සංඝ වේදයක් කරන්නේ නැහැ, නියත මිත්‍යා දෘෂ්ටිකෙක් වෙන්නේ. ඔය කියන හය නම් සිද්ධ වෙන්නේ නැහැ. නමුත් සතු මරන්නේ නැහැ, හොරකම් කරන්නේ නැහැ, අරියකාන්ත සීලය අපි හින්නේ නැකොත් ඒ කැඩෙන්නේ නැති එක. ඉතින් ඒ කියන්නේ මොකක්ද අහපුවා සතු මරන්නේ නැහැ, හොරකම් කරන්නේ කියලා එහෙම උත්තර දෙන්න ගියොත්. කොහොමද කලපන්නේ අර අනිත් දහම් වලට? පරස්පර වෙලා දහම් පරස්පර භාවයක් වෙන්නවා. සත්‍යය තුළ පරස්පර වෙන්න බෑ. සත්‍යය තුළ පොතනින් බැලුවත් ගැලපෙන්න ඕන. ගැලපෙන්න තේරුම් ගන්න බැයි නම් ඒ ටික කරගන්න බෑ. යෝනිසෝ මනසිකාර්යය. යෝනිසෝ මනසිකාර්යය කියන්නේ හරියාකාරව මේක දකින්න ඕනේ. ඒ කියන්නේ මනසිකාර කරනවා කියලා කියන්නේ මනෙන් ඉසිකාර කරන්න මනසින් ගොඩනගලා දකින්න ඕනේ යථාර්ථය. යම් කිසි දෙයක තිබෙනා වූ නිසි ආකාරය. යමක නිසි තත්වයේ මනසෙන් දැක ගන්න ඕනේ. යමක නිසි තත්වය මොකද්ද? අනිත්‍ය බව, දුක්ඛ බව, අනාත්ම බව. ඒකයි නිසි තත්ත්වය. අනේ යෝනිසෝ කිව්වේ ඒකයි.
එතකොට ඒක දැක ගන්න ඕනේ. මෙනෙහි කරන්න ඕනේ. එතකොට නිස කියන වචනයෙන් පෙන්නනවා. හේතුවට. යම් හේතුවක් ඇද්ද? ඒක මනසින් දකින්න ඕනේ. මොනවද? පැවැත්මට හේතු වෙන්නේ යමක්ද? ඒක නුවණින් දකින්න පුරුදු වෙන්න ඕනේ. මේ පැවැත්ම සසර ගමනටයි. මේ පැවැත්ම සුගතියටයි. මේ පැවැත්ම දුගතියටයි. එතන මේ පැවැත්ම බඹලෝකටයි. මේ පැවැත්ම අරූප ලෝකයටයි. මේ පැවැත්ම නිවනටයි. අන්න නිස දකින්න ඕනේ. යමක නිසි ආකාරය කියන්නේ ඕකයි. ඒක මෙනෙහි කරන්න පුළුවන් කමක් නැත්නම් අපිට නිවන් දකින්න මඟ හොයාගන්න බෑ. කවුරු හරි කියන්නේ අපස්සේ එල්ලිලා හිටියොත් ඒක නිවන් මාර්ගද කියලා අපිට නිවන් දකින්න මඟ අනුන්ගේ වචන වල ඉල්ල නිවන් දකින්න ක්‍රමයක් හොයාගන්න බෑ. ඒ නිසා පෙන්නන්නේ. ඒ යමක් නිසා යමක් වෙනවද? අන්න ඒක අපි දකින්න ඕනේ. යම යෝනිස කියන වචනේ අර්ථය යමක් නිස්සරය කරගෙන කියන එකයි. මන සකස් වෙන හැටි අපි දැකලා තියෙන්න ඕනේ. දැන් මේ බණ කොහොමද බණක් වෙන්නේ? මේ බණ කොහොමද නිවන් දකින්නේ? කොහොමද ඒක නිවන්ට හේතු වෙන්නේ? ඒ වගේ ඉල්ල කරලා යන්න ඕනේ මාර්ගයක් තියෙනවා. එහෙම නැත්නම් ලොකු අමාරුවක වැටෙනවා. අර එක උපාසක මහත්තයෙක් බණ අහන්න ගියාම පුරුද්ද නිින්ද යන්නේ. බණ පටන් ගන්න බොහෝම ආසාවෙන් බණ අහන්න බලාපොරොත්තු හිටියා. ඉතින් හාමුදුරුවෝ බණක් කියන්න ගිහිල්ලා ඒ එක්තරා බල්ලන් මරලා මිනිස්සෙගේ විස්තරයක් කියන්න ගිහිල්ලා බල්ලෝ මරලා කියනකොට නිින්ද ගියා. නිවන් දැක්කා කියනකොට හැරුණා. මිනිහට මතකයි බල්ලෝ මරලා නිවන් දැක්කා කියන්නේ. ඒ වගේ පොල්ලක් අරගෙන නිවන් දකින්න ලේසිම ක්‍රමී අපිටත් හොඳම ක්‍රමී. ආයි බල්ලෝ කන්නේත් නැහැ හිටපියක හොඳ වැඩ කරන් නිවන් දකින්න ලේසිම ක්‍රමී හොඳ පොල්ලක් තියන් බල්ලා මර ගියා. දැක දැකගෙන. අවකල මොකද හම්දුරෝ කිව්වා කියලා බල්ලෝ මරලා නිවන් දකින්නවා කියලා. බල්ලෝ මරලා කියනවා නින්ද ගියා නිවන් දකින්නවා කියන එක අහලා හැරුණා. ඉතින් මතකේ තිබුණේ අර දෙක. මෙන්න මේ වගේ සිද්ධි වෙනවා. ඉතින් ඒ වගේ අවස්ථාවලදී අපි දකින්නේ නිවන් දකින්න මොකද කරන්න ඕනේ කියලා. ඕක තමයි හොඳ උපමා උපහාස කතා මොකද දෙන්නේ. ඒ කියන්නේ හේතුඵල ධර්මයේ තෝරා ගන්න බැරුව අනුන් කියන ඒවා අහලා කරන්න යන මිනිහට හොඳ පහරක් ඔය කියන්නේ. හොඳ ආදර්ශ කතාව ඔය. කොලාට කියනව නෙමෙයි ඔය. ඔය ඔහොම කතා කියන්නේ මොකද? අර මිනිහා තේරුම් ගන්න නැතුව අනුන්ගේ කියමන විශ්වාස කරලා නිවන් දකින්න පුළුවන් කියලා කියන පස්සේ ඒව දේවල් කරන්න ගියාම සිද්ධ වෙන්නේ ලොකු අමාරුවක වැටෙන එක. අන්න ඒක තමයි විග්‍රහ කරලා පෙන්නන්නේ. එහෙම බනහන්න එපා. මේ බණෙන් කොහොමද නිවන් දකින්නේ? මේ ක්‍රියාව කොහොමද නිවන් දකින්න හේතු වෙන්නේ? මේ හඬ මේ කතාව කොහොමද නිවන්ට හේතු වෙන්නේ? ක්‍රමයක් තියෙනවා. අන්න ඒක අපි දකින්න ඕනේ. ඒ ක්‍රමයේ තුලින් අනුගමනය කරලා ඕනේ නිවන් මාර්ගය ඉස්සරහ දැක ගන්න. මෙහෙමයි නිවන් දකින්න කියලා දැනගත්තාට පස්සේ සැක නැතුව දැනගත්තාට පස්සේ ඒ මාර්ග අනුගමනය කරපුවාම වෙනමක් නැහැ නිවන් දකින්න. එයා කාගේවත් සැක නැහැ කාගේවත් අහන්න දෙයක් නැහැ ඊට පස්සේ. මං සෝවාන් වෙලාද මං සකෘදාගාමී වෙලාද එහෙම අහන්න දෙයක් නැහැ. මයි කෙලෙස් නිවිලාද අහන්න දෙයක් නැහැ. අන්න ඒකයි ක්‍රමය. මේ යෝනිසෝ මනසිකාරය කියන්නේ නුවණින් මෙනෙහි කිරීම කරන මේක තේරෙන්නේ නැහැ. ඉතින් ඒතකොට අපි හෙව්වොත් එහෙම. නුවණින් මෙනෙහි කරලා නෙමෙයිද රොකට් එක හදන්නේ? නුවණින් මෙනෙහි කරලා නෙමෙයිද මිසයිල් නිපදවන්නේ? T56 හැදුවේ ඔය කින් જાතිය නුවණින් මෙනෙහි කරලා කියන කතාවෙන් නෙමෙයිද? ඒකෙත් තිබුණ හදන්න නුවණ. ඒක මහා විනාශයට හේතු වුණා. දැන් නුවණින් මෙනෙහි කිරීම කියන වචනේ ගත්ත ගමන් ඒක ප්‍රභේද සහිතයි මේ. සම්පූර්ණ සුද්ධ නැහැ. එක එක නා එක එක විදිහට කැලි දාලා අහන්න පුළුවන් තර්කවාද කරන්න පුළුවන්. අන්න ඒකයි කාරණා. යමක් සිද්ධ වෙන්නේ කුමක් නිසාද කියලා මෙනෙහි කරලා දකින්න ඕනේ. හේතුන් පටිච්ච සම්භූතං හේතු බංගා නිරුද්ධති. ඔන්න ඕක දකින්න ඕනේ. යෝනිසෝ මානසිකාරය ඒතොර හම්බෙන්නේ. හැබැයි ඒකෙන් අරගන්න පුළුවන් කමක් නැහැ. මිනිහා විනාශයටපත් කරන්න. යමක් සිද්ධ වෙන්නේ මෙබඳු හේතුවකින්. රාගයේ හේතු කොට, ද්වේෂයේ හේතු කොට, මෝහයේ හේතු කොට යමක් සිද්ධ වෙනවද? ඒකෙන් සතර අපාගත වීමට හෝ සතර පැවැත්මට හේතු වෙනවා. රාගක්ෂේට, ද්වේෂක්ෂේට, මෝහක්ෂේට යමක් හේතු වෙනවද? ඒ බඳු හිතවිලි ක්‍රියාවදන් නිවනට හේතු වෙනවා. අන්න දැනගත්තා.
දීඝනිකායේ රෝහිතස්ස සූත්‍රයේ සඳහන් වන මේ ගාථා පාඨය විතර කරනවා. ඉස්මින්ච යාමත් හේද මේ තියෙන්නේ. කලේබරේ සසඤ්ඤා සමනකේ යඩමරි වචන ලෝකංච පඤ්ඤාපේමි දුක්ඛ සමුදයන්ති දුක්ඛ නිරෝධන්ති. මේකෙන් පෙන්නන්නේ මේකයි. කේසමත් ක්‍රියාමත්යේද මේ විගා තියෙනවා ඈ ගන්න පුළුවන් මාත්‍ය වචන ඉමස්මින්ච ක්‍රියාමත්යේද ක්‍රියාලදී ක්‍රියාමත්ය කලේ මේ කයාමත්තේ කලේබරේ කියලා තියන්නේ කයා නෙවෙයි මෙතන වචනේ එන්න ඕනේ නම. මේක කියන්නේ මේ හිත සහිත වූ ගතෙහි කියන්නේ කලේබරේ කියන්නේ මේ කයට මස්ලේ කයට. මේ හිත සහිත වූ මස්ලේ කයෙහි. බ්‍යාම මත්තේ තිබුණා. බඹයක් පමන වූ කියන එකයි මේ කියන්නේ. කයාම නෙවෙයි. මේ බඹයක් පමනවන්නා වූ කයෙහි සංඥා සහිතවන්නා වූ මනස සහිතවන්නා වූ මේ කය තුල ලෝකයක් ලෝක සමුදයත් ලෝක නිරෝධයත් ප්‍රතිපදාවත් පනවනවා කියන එකයි මේ පෙන්නන්නේ. ඉතින් ඒ කියන්නේ මේ කය තුලම එතකොට බඹයක් පමනවන්නා වූ මේ කය තුල තමයි මේ සංඥා සහිත මේ කය තුලමයි මේ චතුරාර්ය සත්‍ය ධර්මයේ දැකීමේ පැනවීම කරන්නේ. මේන් පිටස්තර දකින්න දෙයක් නැහැ. මොකද අපි ඇලිලා තියෙන්නේ බාහිර ලෝකෙ නෙමෙයි. මේ බාහිර ලෝකයේ තිබෙන රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ කියන මේවා. කාමයට හිත දහම් මිසක්. පංචකාමයට හිතවත් දහම් මිසක්. පංචකාම දහම් නෙමෙයි. ඔක දකින්න ඕනේ. ඒවා කාමයට හිත දහම්. අවිද්‍යාව තියෙනවා නම් තමයි තෘෂ්ණාවට කාමයට හේතු වෙන්නේ. බාහිර ලෝකේ කොච්චර ලස්සනේව තිබුණත් අවිද්‍යාව දුරු කරපු කෙනෙකුට ඒ නිසා කාමයා ආස්වාදයන්ගේ බැඳීමක් හටගන්නේ නැහැ. එහෙනම් ඒ ටික කරගත්තේ සංඥා සහිතවන්නා මේ බඹයක් පමනවන්නා මේ කය තුල පිටව මානසිකත්වයෙන් සුදු. සුදු. ඒ තුලින් තමයි තේරුම් අරගන්නේ. අර කියන මේ දුක පනවනවා කිව්වේ සුවපත් වේවා. සුවපත්. එතකොට ලෝකයේහි යම් කිසි දෙයක් හට ගන්නවා නම් මම මගේ කියන මේ දෘෂ්ටිය තුල හට ගන්න හැම එකක්ම මම මගේ කියලා ගන්න යම් හැම එකක්ම හට ගන්නවා නම් ඇස කන දිව නාසය ශරීරයේ මන කියන මෙන්න මේ ඉන්ද්‍රියන් ඇසුරු කරගෙනයි හටගන්නේ. ඒ ඉන්ද්‍රියන් ඇසුරු කරගෙන චක්කු විඥාන, සෝත විඥාන, ගාන විඥාන, જીවහා විඥාන, කාය විඥාන, මනෝ විඥාන කියන මේ විඥාන ඇසුරු කරගෙනයි හටගන්නේ. අවිද්‍යාව නිසා ඒවැය චක්කු සම්පස්ස, සෝත සම්පස්ස, ගාන සම්පස්ස, જીවහා සම්පස්ස, කාය සම්පස්ස, මනෝ සම්පස්ස කියන මෙන්න සංස්පර්ශයන් නිසායි හටගන්නේ. යම් දුකක් හටගන්නවා නම් චක්කු සම්පස්සජා වේදනා, සෝත සම්පස්සජා වේදනා, ගාන සම්පස්සජා වේදනා, જીවහා සම්පස්සජා වේදනා, කාය සම්පස්සජා වේදනා, මනෝ සම්පස්සජා වේදනා කියන මෙන්න මේ වේදනා හය අල්ලගෙනයි හැම දුකක්ම හටගන්නේ. ওই ටික මේ බඹයක් පමනවන්නා වූ මේ මනස් සහිත සංඥා සහිත කය තුල සිද්ධ වෙනවා මිස මේන් බාහිර සිද්ධ වෙනව නෙමෙයි. එයා දුක හට ගැනීමේ මුල ඊතරන. ඒ අවිද්‍යාව දුරු කරපුවාම දුක හට ගැනීමේ මුල නැති වෙන්නේ මේ කය තුල විතර පිට දිහාක නෙමෙයි.
එතකොට තේරෙනවා බාහිර ලෝකයේ නෙමෙයි අපි ඇලුමට ගත්තේ. අපි ළඟම තිබිච්ච මුලාව නිසා හටගත්ත චන්දරාගයයි. අපිට දුක දුන්නේ බාහිර ලෝකයේ නෙමෙයි. අපි ළඟම මුලා වෙලා අපි ළඟ හටගත්ත ගොඩනැගිච්ච චන්දරාගයයි. එහෙනම් ඒක සංඥා සහිතවන බබයක් පමනවන්නා මේ කය තුල හටගත් එකක් නිසා වෙන එක හටගත්තේ නැහැ. ඉතින් ඒතකොට දැන් බබයක් පමනවන්නා වූ කය තුල කියන වචනේ අපි අරන් තියෙනවා. අද ලෞකික අදහසින් බබයක් පමනවන්නා වූ කය තුල. දැන් බබයක් පමනන්නේ පොඩි එකාට තියෙනවා. පොඩි එකාට අඩි ගන්න එකයි. බබයක් වෙන්නේ. බබේ කාලක් වෙනදී කය තියෙන එක 7 අවුරුදු ළමයි අරිහත්තරපත් වෙලා තියෙන්නේ. බබ කතාව දාන්න බෑනේ යාට. බබ කාලක් පමනවන්නා වූ ශරීරයෙන් තමයි එයා ඒ ටික කරගත්තේ. එහෙනම් මොකද්ද මෙතන මේ කිව්වේ? අපි මස්තක ප්‍රාප්ත කරගෙන මුදුන්පත් කරගෙන ඉන්නේ දෙයක් තියෙනවා. බ්‍යාම මස්තක ප්‍රාප්ත කරගෙන නිසා කියන බ්‍යාම මත්ත බ්‍යාම මත්. බය කියන වචනේ පෙන්නන්නේ භවයේවත් බිහි කිරීම. මේ බිහිවීම අමෘතයක් කියලා මස්තක ප්‍රාප්ත කරගෙන ඉන්න තාක්කල්. දැන් භවය අමෘතයක් සමානව. ජීවත් වෙන සුසුතෙනක් කියලා. ඔන්න ඔය මත ඉන්න තාක්කල්. මේ මතයෙන් යුක්ත මේ කය දරාගෙන ඉන්න තාක්කල්. ඔය පුද්ගලයාට දුක පනවනවා දුකට හේතුව පනවනවා. එතන. එතකොට ලෝකයක් පනවනවා. දුකට හේතුවක් පනවනවා. මේක අයින් කරගත්තාම එතනමයි දුක නිරෝධය වෙන්නේ. එහෙනම් මේ භවය කියන භවයේවත් පැවැත්ම අමෘතයක් හිතාගෙන මුලාව. නොමැරෙන තැනක් යහපත් තැනක් කියලා හිතාගෙන මුලාව අත්හැරිච්ච දාට. බ්‍යාම මැත්තේ ඉවරයි. ඒක පුංචි ළමයට ගුණත් එකයි ලොකු කෙනාට ගුණත් එකයි දෙවියන්ටත් එකයි. දැන් මේක බබයක් පමනවන කය තුල පනවනවා කිව්වොත් නිවන් දකින්න පුළුවන් මිනිසෙන්ට විතරයි. බබයක් විතර කයත් මිනිසෙන්ට විතරක් වෙනවා. හැබැයි අර ගව් ගණන් යොදුන් ගණන් දුර තියෙන දේවතාවෝ ඉන්නවා කියනවනේ. සමහරගේ අත්බැව් යොදුන් ගණන් ගව් ගණන් උසයි. ගාමක් ශේත්‍රය අතරම් ගම තරම් පළලයි සුවපත්. උස මහතයි. ඊයට බ්‍යාම මතය කියන්නේ දාන්න බෑ සුවපත්. සුවපත්. එතකොට ඒ වගේ යොදුන් ගණන් ගව් ගණන් උස තියෙන ශරීරය තියෙන කෙනාට බ්‍යාම මතයේ කලබරේ නෙමෙයි තියෙන්නේ බබ කීයක්ද දන්නේ නැහැ නේද? හැබැයි ඒ අයටත් එක දෙයක් තියෙනවා. මේ අම කියන වචනේ තියෙන බ්‍යාම කියන වචනේ මේ අමෘතයක් හරිය මේ භවයේ අමෘතයක් හරිය හිතාගෙන ඉන්නලා ඒ මත ඉන්නවනම් ඒ මත කයක් දරාගෙන ඉන්නවනම් යම් කෙනෙක් අන්නේ තුල තමයි ওই දුකයි දුකට හේතුවයි හටගන්නේ. ඔය නිරෝධ කරගන්නවා නම් ඔය චන්දරාගය දුරු කරගන්න ඕන. අර දෘෂ්ටිය නැති කරගන්න ඕන. එතකොට දුකෙන් නිදහස්. බඹයක් පමන වූ කය තුල කියන වචනේ තමයි මේකට භාවිතා කරන්නේ. නැවත් මේ කාලේ භාවිතන අර්ථ කතාවල භාවිතා කරන්නේ බඹයක් පමන කය තුල කියලා. ඉතින් ඔය කියනවා නිරුක්ති අර්ථ. මේ දුක හට ගැනීමක් ඇත්නම් ඒක මේ කය තුලම නැගෙන්නා වූ දෙයක් තුලින් නැගෙනවා මිසක් ඇහැ නිසා රූපේ නිසා හටගත්තා චක්කු විඥාන නිසා තමයි ඉනිහට ඒව හටගන්නේ. චක්කු විඥානේ හටගන්නේ බාහිර නෙමෙයි අභ්‍යන්තරේ. ඇස කන දිව නාසය ශරීරය මන කියන ওই තුල තමයි හටගන්නේ චක්කු විඥානය. චක්කු සම්පස්සේ චක්කු සම්පස්සජා වේදනා කියන මේ සියල්ලම හටගන්නේ ඔය කියන බබයක් පමණ කියන එක කොහොමුණා ඔය මිනිහේ ප්‍රියමනාපගේ අවිද්‍යාවෙන් තෘෂ්ණාවෙන් ලෝකේ අල්ලාගෙන ඉන්න මේ කායිකත්වයේ තුල සංඥා සහිත කය තුල මෙතන තමයි දුක එන්නේ. දුක නිරෝධය කරන්න තියෙන්නේ. ඒ චන්දරාගය දුරු කරපදාර දුක නිරෝධයි. ටිකට එන ප්‍රශ්න වලට උත්තර හරිනේ කියලා. පසුගිය සතියේ ඉතිරි හරියේ යෝනිසෝ මනසිකාර්ය හඳුන්වා දෙන්න. අපි ඒක ගත්තනේ දැන්. ස්මෘති. අපිලාපන ස්මෘති. උපගන්හන ස්මෘති.
දැන් මේකෙත් මේ ස්මෘති කියන වචනයක් අපි අරගත්තා. යෝනිසෝ මනසිකාරය කියන එකත් අපි හඳුනාගත්තා. මනසිකාර කියන චෛතසිකයෙන් තමයි එළිය කරන්නේ. ස්මෘති කියලා චෛතසිකයක් තියෙනවා. ඒකෙන් කරන්නේ සිහි කිරීම. සිහි කරනවා කියනකොටත් සිහි කරන ක්‍රම තියෙනවා. ආර්ය ස්මෘතිය එකක්. අනාර්ය ස්මෘතිය තව එකක්. ඒ වගේම ලෝකයාගේ අනාර්ය ස්මෘතියට අතීතය සිහි කරන්න පුළුවන්. අතීතයේ වෙච්ච දේවල් පිළිබඳව රාගික දේවල් පිළිබඳව සිහි කරනවා. රාගික හැඟීමෙන් සිහි කරනවා. ද්වේෂ හැඟීමෙන් සිහි කරනවා. මෝහ හැඟීමෙන් සිහි කරනවා. මෙහෙම සිහි කිරීම තියෙනවා. ඒවා අනාර්ය
දැන් අශෝක ස්තම්භ වැනි දේවල් පිහිටවලා හදන්නේ. ඒ වගේ දැන් රාජවරු වෙනුවෙන් සිටුවරු දැන් හදන දැන් ශාසනය වෙනුවෙන් හදලා දෙන දේවල්. ඒවා විශේෂයි. ගිරි බහන්න පූජා කියලා මේ ওই જાති එක බුදුරන් වහන්සේ වැඩ ඉන්න කාලේවත් කරලා තිබුණේ නැහැ නේ. කන්ද අකුසල ගොඩ ගහලා පූජා කරපේ. ඒ වගේම තමන්ගේ වාසියට හදාගත්ත බහන්න පූජා බුදුරන් වහන්සේගේ පෙන්න පදිනකවත් නැහැ එහෙම පූජාවක් ගැන. එපා කියයි. අරගෙන ගිහිලා ඊට පස්සේ අනිත් පැත්තෙන් කඩේට තියලා ගාන ගත්තාම ඉතින් හොඳයිනේ පූජා. අපේ පන්සලේ ගිරි බහන්න පූජාවක් යන්න කියලා කිය හැකිද? යග්ගපද්ද සූත්‍රයේන ඔව් මම පැහැදිලි කරන්නේ ඒක ඒ කොටස කියවලා බලලා ඉන්න ඕනේ. ඒක නම් උත්තරයක් ගන්න. ඒ පදයෙන් විතරක් අර්ථය ගන්න අමාරුයි. එතන තියෙන වාක්‍ය පෙළ බලන්න වෙනවා. දඹදිවතල 100ක් අනවතත්ත්වවිල් 100ක් හිමවත් ප්‍රදේශ 100ක් ගැන ධර්මයේ සඳහන් වන්නේ පෘථිවි තලයෙන් ඔබෙන් ඇතිදාද. ඔව් මේ එක එක දඹදිවතල 100ක් කියන්නේ මේ එක සක්වලකට එක දඹදිවතලයයි. එතකොට මේ 100ක් දඹදිවතල තියෙන්නේ 100ක් සක්වලක. 17ක් සක්වල 10000ක් සක්වල ඒ ගානටම තියෙනවා. අනවතප්තවිල් දඹදිවතල හිමාල කඳු ඒ වගේම උතුරු කුරු දිවයින් අපර ගෝයාන ඔය ආදි වශයෙන් චාතුර් මහරජිත තාවතින්ද මේ හැම එකක්ම 10000 සක්වල ඔක්කොම 10000ක් තියෙනවා. ඒකෙන් 10000 ගානේ. එක එක සක්වල එක ගානේ. ඒ 100ක් සක්වල ප්‍රදේශයටයි මේ 100ක් සක්වල ඒවා හුවෙන්නේ. 10000 සක්වල 10000 සක්වල කෝටි ලක්ෂයක් සක්වල මේ ආකාරයෙන් යනවා එක එක ප්‍රමාණ වලට. ඒ හැම සක්වලකටම එක සක්වලකට එක ප්‍රදේශය ගානේ හැම හිටිනවා. මෛත්‍රී භාවනාවේදී සියලු සත්‍යෝ නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා යනුවෙන් කියන්නේ ඇයි පහදා දෙන්න. දැන් මෙතනදී අපි දකින්න ඕනේ මෙන්න මෙහෙම දෙයක්. ආර්ය මාර්ගයෙන් විග්‍රහ කරලා යනකොට සියලු සත්‍යෝ නිදුක් වෙත්වා කිව්වහම ලෝක සත්‍යයගේ පොදුවේ විදින මහ දුක මොකද්ද? මේක දකින්න ඕනේ. ලෝක සත්‍යය පොදුවේ සතර සැරිසරනකොට විදින ලොකු දුක තමයි සතර අපා දුක. නිසා සියලු සත්‍යයින්ට යම් කිසි දෙයක් අපි දුකක් නැතුව ඉඳ පැතුවට එහෙම ඉඳ තැනක් ඇත්තෙත් නැහැ. මේ පැතුම ඉෂ්ට වෙලා සාර්ථකත්වයක් කරගන්න පුළුවන් අවස්ථාවක් ඇති පරිසරයක් ලෝකේ ඇත්තෙත් නැහැ. එහෙනම් යම් කිසි කෙනෙකුට සතර අපා දුක නැති ප්‍රධාන දුකෙන් නිදහස් වීමක් ඇතනම් ඒකට ක්‍රමයක් මේ බුද්ධ ශාසනයේ ස්ථිරවම තියෙනවා. සෝවන් වෙච්ච පුද්ගලෙක් නැවත කිසි කාලයක සතර අපාගත වෙන්නේ නැහැ. එහෙනම් යම් කිසි කෙනෙකුට පැතුමක් පතනවා නම් ආර්ය පැතුමක් වෙන්න ඕනේ. මතු දුකට නොවැටෙන යමක් කරන්න පුළුවන් දෙයක් තියෙනවා නම් මෙන්න මේක ශ්‍රේෂ්ඨයි කියන තැන ඉඳලායි. එහෙනම් සතර අපා දුකෙන් සදාහටම යම් කෙනෙක් නිදහස් වෙනවා නම් යම් ක්‍රමයකින් මෙන්න මේක අති ශ්‍රේෂ්ඨයි. පතන්න වටිනා පැතුමක්. සත්වයින් කෙරෙහි. නේ අනාථව සැරිසරන සත්වයින් කෙරෙහි සංසාර දුකෙන් කියලා ගන්නකොට නිදුක් වෙත්වා කියලා විග්‍රහ කරලා ගන්නකොට සතර අපා දුකෙන් නිදහස් වීම තමයි පළවෙනි නිදුක් වීම. හැබැයි සතර අපා දුකෙන් නිදහස් වුණාට කාම රෝගයෙන් නිදහස් වෙලා නැහැ. සතර අපා දුකෙන් නිදහස් වෙච්ච සත්‍යයට ඊළඟට තියෙන්නේ කාම රෝගයෙන් පෙළෙන එකයි. කාම දාහය නැති වෙලා යනවා සකෘදාගාමී ඵලයටපත් වෙනකොට. කාම රාග පිටික තුනී වෙනවා කිව්වේ ඒකයි. රෝගේ දුරු වුණා. යටපත් වෙලා පොඩ්ඩක් තියෙන්න පුළුවන්. ඒක අනාගාමී ඵලෙ නැති වෙන්නේ. නිරෝගී වෙත්වා කියන්නේ කාම රෝගයෙන් මිදීම. කාමයේ ගින්න, කාමයේ දාහයක්, කාමයේ රෝගයක්. මේ ආකාරයෙන් දැකලා කාම රෝගයෙන් නිරෝගී වෙනකොට කියනවා නිරෝගී වෙත්වා. ඒකට ක්‍රමයක් තියෙනවා. යථාබෝධයෙන් ධර්මාබෝධය තුලින් ඒකාන්තයෙන් කාමයේ තුනී කරන්න පුළුවන්. ඒ මගින් නැවත වාරයක් වැඩින්නේ නැහැ කාමය. තුනී වුණාමයි සකෘදාගාමිනාමයි නැවත ආපහු යන්නේ නැහැ. එහෙනම් ඒ ක්‍රමයක් තියෙනවා ලෝක සත්‍යය කවදා හරි මිදෙනවා ඔය ක්‍රමයේ තුලින්මයි. එහෙනම් අනුපූර්ව දුකෙන් මිදෙන ක්‍රමයේ මේ පෙන්නලා තියෙන්නේ. හැබැයි සමාධියේ සුවයක් වශයෙන් තව සම්මත කරගන්න ඉඩමදි.
සමාධිය ලැබුණාට සමාධියේ සුවමදි. මොකද ඒ සුව වෙන්න නම් සමාධියට අවශ්‍ය කරන අංග සම්පූර්ණත්වයේ පිරෙන්න ඕනේ. අනාගාමී ඵලයටපත් වුණාම තමයි කාමරාග පටික දුරු වෙලා හිටන් සමාධි සුවේ දැනෙන්න පටන් ගන්න. අන්න සමාධි සුවේ ඇරෙන්න. ඒ සුවේ ඇරෙන ලෝක සත්‍යයට තව සුවයක් ලෝකේ පතන්න බෑ. සමාධි සුවේ කියලා කියන්නේ බාහිර සමාධි සුවේ නෙමෙයි. ආර්යයන් ලබන ඵල සමාපත්තිය නිසා ලබන සමාධි සුවේ. ඵල සමාවත් සුවේ. මෙන්න මේ ඵල සමාවත් සුවේ කියන්නේ ලෝකේ විඳින්න ගොඩනගාගත සුවයක් නෙමෙයි. තිබිච්ච ගිනි දාහයෙන් නික්මී ගියා නේද අත්හැරී ගියා නේද කියලා ලබන සහනේ. පෙර මට මෙහෙම 1000 ගින්නක් තිබුණා. තරහ එනවා, කම්පා එනවා, රාගයෙන් දවෙනවා, ද්වේෂයෙන් දැවෙනවා, මොහෙන් මුලා වෙනවා, දැවෙනවා. දැන් මට ඒව නැහැනේ. දැන් මම කොච්චර නිදහස්ද? මෙන්න මෙහෙම දැන් නිදහස් සුවයක් තියෙනවා. මෙන්න මේ සුවයෙන් පූර්ණ වෙලා ඉන්නේ අනාගාමී කෙනා. අනාගාමී කෙනා ලබන සුවේ අකණ්ඩ සුවයක්. එන කවදා හරි මේ සත්වෙයින්ට මේ සතර ගමන කෙලවර කරගෙන යනකොට මෙන්න මේ නිරෝගී වෙච්ච නැහ කාම රෝගී දුරු කරපු කෙනා සකු르දාගාමී වෙච්ච කෙනා අනාගාමී සුවයටපත් වෙන්න ඕනේ. මෙන්න මේකට කියනවා සුවපත් වේත්වා. අනාගාමී සුවෙන් සුවපත් වෙන තැනකටයි කෙලවර කරලා තියෙන සුවපත් වීම. හැබැයි අනාගාමීලා බඹලෝ උපන්නා. රූප වේදනා සංඥා සංකාර විඥාන කියන මේ ස්කන්ධ පහේ මිදුන්නේ. ස්කන්ධ දුකේ මිදෙන්න නම් සසර ගමන කෙලවර වෙන්න ඕනේ. එදාට පංචස්කන්ධ දුකේ වෙනා දුකේ මිදෙත් වගේ අන්තිමට. එහෙනම් නිවන මුල් කරගත්ත අදහස් හතරක් නිසා ලෝකේ පැවැත්මට ගුණ කරගත්ත අදහස් හතරක් නෙවෙයි ආර්යයන්ගේ මෛත්‍රිය. ඔය දින වෙනස ඒකයි. ආර්ය මෛත්‍රිය තේරා ගන්න ඕනේ. ලෝක මෛත්‍රිය තෝරා ගන්න ඕනේ. ආර්ය මෛත්‍රිය ලෞතර බුදුරජාන් වහන්සේ හැර උන්වහන්සේගෙන් අහගත්ත කෙනෙක් හැර දන්න කෙනෙක් ලෝකේ නැහැ. තථාගතයන් වහන්සේ හෝ තථාගතයන් වහන්සේගෙන් අහපු කෙනෙක්ගෙන් හෝ ඇරෙන්න. මා පෙන්නෝ මෛත්‍රී භාවනාව තුන් ලෝකේ කවුරුවත් දන්නේ නැහැ කියලා බුදුරජාණන් වහන්සේම දේශනා කළා. එහෙනම් ඉතින් අපි අද මේ මෛත්‍රී භාවනාවද වැහිලා තියෙන එක. දැන් මාර්ගඵල පිළිබඳව ලෝකයා දකින්නේ. මාර්ගඵලයේ ලබන සැනසීමත් ලෝකයාට ගෝචර නැහැ. නම් බුදුරජාණන් වහන්සේට ගෝචරයි බුදුරජාණන් වහන්සේගෙන් අහගත්ත ශ්‍රාවකයන්ට ගෝචරයි. ඒ අය තමයි දන්නේ ලෝක සත්‍යය දුකින් මිදීමක් තියෙනවනම් තපෝ ගුණය හැර, බොජ්ජංග ධර්ම හැර, නිවන හැර ලෝ සතුන්ට තවත් සෝයක් මම නොදකිමි කිව්ව බුද්ධ දේශනාව තේරුම් ගන්න. දැන් ලෝක සත්‍යෙන්නේ වෙන සෝයක් නැහැ. සුවයි කිය මුලාවන්ටපත් වෙනවා. මුලාවන්ටපත් වෙලා සුවයි කියලා දුකටපත් වෙලා ඉන්නවා මිසක් සැනසෙල්ලටපත් වෙන්න විදිහක් නැහැ. මෙන්න මේක තමයි ලෝක සත්‍යයේ මෛත්‍රියේ තියෙන අඩුපාඩුව. එයා ප්‍රමාණවත් මෛත්‍රී ලෝක සත්‍යය වඩන්න. අප්‍රමාණ මෛත්‍රියක් නම් ආර්ය මෛත්‍රියක් වෙන්න ඕන. ආර්ය මෛත්‍රිය නිවන මුල් කරගත්ත සැනසුම දැකලා ඒ හැරෙන්නේ තවත් ලෝකෙන්ද වෙන සැනසුමක් නැහැ කියලා නිගමනය කරලා. ඒ උත්තරීතර සැනසුම සියලු ලෝක සත්‍යයෙන් ලැබෙත්වා කියලා කරන පැතුම. පැතුමෙන් ආරම්භ කරලා ඒ වෙනුවෙන් කරන ක්‍රියාව සහ කියන කතාව ආර්ය මෛත්‍රියටයි. නිදුක් වෙන්න, නිරෝගී වෙන්න, සුවපත් වෙන්න, දුකෙන් මිදෙන්න යමක් කරන්න පුළුවන්ද? Tamanට පුළුවන් දේ කරලා දෙන ගමන් Taman ඒ මාර්ග වටිනාකම දක්වා බලා ගන්නවා. ඒතර ආර්ය මාර්ගයේ තියෙන ආර්ය මෛත්‍රිය කියන්නේ ඒකයි. ආර්ය මාත්‍රියෙන් නිවනින් පිට සාසනයෙන් පිට එකක් නෙමෙයි. මේ සාසනයෙන් බැහැර නැති දහමක් බුද්ධ සාසනය මිස තව දෙනක නැහැ. ඒ නිසා තමයි බුදුරණා දේශනා කළේ මා හෝ මගෙන් අහගත්ත කෙනෙක් හැර. මාගේ ශ්‍රාවකයෙක් හැර. මේ මං කියන මෛත්‍රී භාවනාව දන්න කෙනෙක් තුන් ලෝකෙම නැහැ තව කියලා. අසුහාරයන් ධර්මස්කන්ධය කියපුවාම මේ ඉලක්කෙන්නේ නැත්තම් සුවාසු අදහස් ටිකයි. නේ ඔය අදහස් දෙකක් අරගන්නවා. සූ 80 අදහසක් සුවාසු දහසක් කියලාත් ඕක තෝරන පිරිසක් ඉන්නවා. 84000ක් ධර්මස්කන්ධය කිව්වහම ඒ දෙපැත්තටම කරුණු තියෙනවා. ලෝක සම්මතයේ බෙදෙන ක්‍රමය අද දන්නේ නැහැ. 84000 බෙදන්නේ කොහොමද කියලා. නමුත් එක්තරා අටුවා පාඨයක විග්‍රහයක් තියෙනවා. ඔය එක එක ಗುಣ පදයකට ಗುಣ 3500 ගානේ. අනෝ ගානක් පෙන්නලා. 24ට වැඩ කරපුවාම 84000ක් එනවා කියලා ಗುಣ 84000 ඉන්නේ ඔය සූවිසි ಗುಣ තුලින් කියලා. ඒක අටුවාවක කෙටියෙන් සඳහන් වෙන විග්‍රහයක්.
එතකොට පැත්ත මේකයි නරක පැත්ත මේකයි කියලා සුව දේවල් අසුව එහෙම දෙයක් නෙවෙයි. සුවාසුව දහසක් කියලා සුවාසුව දැන් ඕක තෝරන්න පුළුවන් එක එක විදිහට. දැන් සුවාසුව කියලා ගත්තාම සුඛ දේවල් අසුඛ දේවල් හැටියට බලලා හිටන් අරගත්තා කියවහම. එහෙමත් අදහස් ගන්න පුළුවන්. සුවාසුව දහසක් කියන මේක අදහස් තියෙනවා. ඒක තමයි තනින් තනට අදහස් ගන්න ඕන. දැන් සුවාසුව දහසක් යොදුන් ගැඹුරු ඇති මුහුදක් කිව්වහම. එතනදී මොන මුහුද ගැනද කියන්නේ? ඒකත් දකින්න ඕනේ. එතකොට ඒ ආකාර සුවාසුව දහසක් කිව්වහම. එතකොට ඒ අදහසින් ගන්නවා නම් ඒ ක්‍රමෙත් විග්‍රහ කරලා ගන්න ඕනේ. හැබැයි ආර්ය විනයේ මුහුද කියන එක එකක්. ලෝකයේ මුහුද කියන්නේ තව එකක්. ආර්ය විනයේ අර්ථ එකක්. ලෝකයේ අර්ථ තව එකක්. සංසාර සාගරය. අන්න ඒකයි. සංසාර සාගරේ. එතකොට ඇස මුහුදක්, රූපේ මුහුදක්, චක්කු විඥානයේ මුහුදක් ඔය විදිහට පෙන්ලා තියෙන ක්‍රමයක්. මේ සුවාසුව ওই දෙකෙත් එනවා. දැන් සුවාසුව අදහසක් කියලා තොර ගන්න. සුවාදහස සහ අසුවාදහස සුවාසුව දහස් කියලා. එහෙමත් ඔගේ කැටි කරලා තේරුමක් ගන්නවා. මොනවද සුව මොනවද අසුව? දැන් අර කියන විදිහට සුව පැත්තට ගත්තොත් ආර්ය මාර්ගයේ සුව පැත්තට ගන්න දෙනවා අනාර්ය මාර්ගයේ අසුව පැත්තට ගන්න තියෙනවා. මේ සුවාසුව දහසක් ධර්මයේ කිව්වහම ওই දෙක දැනගත්තා සුවාසුව දහසක් ධර්මයට ගැප් වෙනවා ගැලපෙනවා. ඒකේ 아무ත්තක් නැහැ. ප්‍රභේද වශයෙන් සුවාසුව දහසක් ගත්තා නම් 84000ක් ගත්තා නම් ඒකත් ඕකෙම ගැප් වෙලා තියෙනවා. ඕක එකින් එකට විග්‍රහය යන එක. අර තෘෂ්ණාව කියන එක අරගත්තාම තණ්හාව 3ක් වශයෙන් විග්‍රහ කරනවා 6ක් වශයෙන් 18ක් වශයෙන් 36ක් වශයෙන් 108ක් වශයෙන් විග්‍රහ කරනවා කියලා පෙන්නනවානේ. මෙන්න මේවාගේ එක එක ක්‍රම වලට ගන්න පුළුවන්. ඒර විහාර 84000යි 84000යි. ඔව්. සම්මතේ. ඒ සම්මතිය. මේ සම්මතියේ තියෙන කොටසකුත් තියෙනවා. පරමාර්ථයකුත් තියෙනවා. පරමාර්ථයට අනුකූලව සම්මතියක් ගොඩ නැගෙනවා. දැන් මේකෙදි එකක් අයින් කරලා එකක් අයින් කරන්න බෑ. සුවාසු දහසක් කියන එකේදී ඔය පරමාර්ථයක් ගන්න පුළුවන්. ඔය පරමාර්ථයේ පිට ගොඩ නැගිච්ච තව එකක් වෙනවා අනිත් ඒ වචනේම අනිත් පැත්තට. දෙකම වැරදි නෑ. දෙකේම තියෙනවා ක්‍රම දෙකක්. සුවාසුව වෙන් කරන්න පටන් ගත්තට පස්සේ අසුසාර දහසක් ධර්මස්කන්ධය කියවහම දුක්ඛයි දුක්ඛ හේතුව එක පැත්තක්. දුක්ඛ නිරෝධය මාර්ගයේ අනිත් පැත්ත. ඒ සුවාසුවනේ. දුක්ඛ සහ දුක්ඛ හේතුව අසුව. නිරෝධය සහ නිරෝධ මාර්ගයේ සුව. ඒ කියන්නේ මාර්ගය හැර, තපස හැර, තපෝ ගුණය හැර, බොජ්ජංග ධර්ම හැර, නිවන හැර තවත් ලෝක සතෙන සුවයක් නොදකිමි. දැන් සුව පැත්තක් පෙන්නනවා. යථාර්ථයෙන්ම සුව පැත්ත. දැන් දුක්ඛ නිරෝධය සහ මාර්ගය කියන ටයිටි තපෝ ගුණය, බොජ්ජංග ධර්ම නිවන. ඒ ලෝකයේ පැත්තට දුකයි දුක හේතුවයි දෙකටයි තෘෂ්ණාව. මේ සුව පැත්තයි අසුව පැත්තයි තමයි ඔතන දකින්නේ. අදහස් වලින් දකින්න ඕනේ ඒ ටික. මේ අදහස් අනුව ගත්තා නම් එතනත් ඒ අදහස එනවා. ඉතින් ඒත් ලෝකයේ ඔය ටිකම අහුවෙලා. සුවාසු දහස ධර්මස්කන්ධ තියෙන ඔය තුරමයි. කොහෙන් ගත්තත් ඒක එහෙමයි. පද වශයෙන් අරගෙන බැලුවත් 84000 උප්පත්ති ක්‍රම තියෙන ගති 84000කට. ලෝකයේ සත්ව කොටාස ඉන්නේ 84000යි. ඒ ගති අනුව ලැබෙන උපත. ගති උපත. ඊට වඩා වැඩි කරන්න බෑ. ඉතින් එහෙම රටාවක් ලෝකේ තියෙනවා. එක එක සත්ව කොටස්. අරන් බැලුවාම ප්‍රධාන වශයෙන් ඒක කොටසේ ප්‍රභේදය අරින්න. ප්‍රධාන සත්ව කොටස් 84000ක් ඉන්නවා ගති 84000කින් උපදිලා. ඒකත් එක රටාවක්. මේ ලෝක විශ්ේ අචින්තියයි. මේක අපිට නිගමනය කරලා තේරුම් ගන්න බෑ. අපි දකින්න ඕනේ කෝකේ උපන්නත් හේතුවක් නිසා ඵලයක් හටගත්තා. ඒක පැවැත්ම නම් අනිත්‍ය දුක්ඛ අනාත්තයි. අනිත්‍ය දුක්ඛ අනාත්ත පැවැත්ම 84000 කරගත්තත් එකක් දෙකක් හටගත්තත් කෝක හටගත්තා වැඩක් නැහැ. ඒක ඔය ප්‍රශ්නේ විසඳන්න දෙයක්වත් නැහැ. ධර්මයේ දැක්කට පස්සේ හොඳ නරක දෙක දැක්කා. දැන් සුවාසුව අදහසක් කියලා ගත්තා නම් ඒත් දැකලා තියෙනවා. සුවාසුව දහස ධර්මස්කන්ධය ඒත් දැක්කා. එතන මේ සුව අසුව 1000 කියලා ගත්තා නම් ඒත් ත්‍රිවිධය දැකලා තියෙනවා. අදහසක් කියලා ගන්නත් පුළුවන්. සුව අසුව අදහසක් සුවාසුව දහසක්. එහෙමත් ගත්ත හැකි. නිරුක්තිය බෙදෙනවා. කොයි ක්‍රමෙන් ගත්තත් චතුරාර්ය සත්‍ය දැක්කා නම් ඔය ටික දැකලා. අතුසාර දහසක් ධර්මස්කන්ධය කියවනම් ඒකත් දැකලා. ඒකයි රටාව. දැන් 84000ක් ධර්මස්කන්ධ කොටු වෙන විදිහට කිය තමයි ත්‍රිපිටකය හදා තියෙන්නේ. 84000 දෘෂ්ටි වලට ඒ දෘෂ්ටි තියෙන්නේ දැන් 62ක් දෘෂ්ටි වලින් ගියාම. දේශරක් මිත්‍යා දෘෂ්ටි අරගෙන බැලුවා. ඒත් ඔයා ගන්න ප්‍රභේද බෙදෙනවා. ඉතින් එක එක විදිහේ පුද්ගලයාගේ දෘෂ්ටි තියෙන්නේ ගති කිව්වේ ඒකයි. 84000ක් ගති ලක්ෂණ නැතුව සත්‍යය ඉන්නවා.
කවදා හරි මේ ගතියේ තිබෙන අනිත්‍ය දුක්ඛ අනිත්‍යතාවය දැක්කහම ඒකට ගෝචර නොවිච්ච එකම ගතියක්වත් නැහැ. ඒක දැක්ක දාට ඒ ඔක්කොම ගති අත්හරිනවා. ඒ ගති අත්හරිනවා සම්පූර්ණ ගති කෙලවරකට දාට අරිහත්ත්වේ. මේ හොඳ එකයි නරක එකයි කියන දෙකම අත්හරිනවා අන්තිමට. නරක එකක් අත්හැරලා හොඳ එකට ඇවිදින්න හොඳ එකක් වැඩක් නැහැ කියලා ඒකත් අත්හරිනවා. ඒක හොඳ එකක් නැහැ නරක එකක් නැහැ. හරි අතුනහම පෙර. එතෙන්ට යනකම් අපිට හොඳ එකක් පේනවා. මේට වඩා අරක හොඳයි. මේට වඩා ඒක හොඳයි. ගිහිලා ගිහින් අන්තිමට බලනකොට එකක් හොඳ නැහැ කියන තැනට වැටෙනවා. ආපහු බලනකොට ඔක්කොම නරකයි. අයිකද? හොඳ බලාගෙන හොයාගෙන යනවා. සැප කියන එක හොඳයි නැත්නම් සැපක් දුකට වටන එක අන්තිමට. එකින් එකට යනවා හොයාගෙන. ගියාම දකින්න ඊට වැඩි හන කියලා දැක්කහම ඊට පල්ලෙහාව දුකයි. ඔකට යකින්නේ. දෙව්දත් පෙර බුදුහාමුදුරන්ට බෝධිසත්ව කාලේ හැමදාම වෛලනිකද? ඔව්. එතකොට බුද්ධත්වයේ ලබන ආත්මීත් මේ දෙව්දත් මෙච්චර නපුරු වැඩ කර කොහොමද යාගේ ඥාති ළඟම ඥාතියෙක් වශයෙන් මේ ඉපදෙන්න කොහොමද ඒක මවාපත්මතාවක්ද නැත්නම් නෑ මට මේක හේතුව. දැන් අපි හිතමුකෝ කෙනෙක්ගෙන් පලි ගන්න පුළුවන් ද මූණට මූණ මුරිච්චි නොවි. දැන් අපිටම මං තොට ගහනවා කවදා හරි කියලා කියනවා. මං තොට ගහනවා කවදා හරි කියන්නම් එක්කෙනෙක් ගාල්ලේ ඉපදිලා එක්කෙනෙක් මාතරේ ඉපදිලා දෙන්න මුණ ගැහුණා නම් ගහන්නේකෝ. එක්කෙනෙක් එංගලන්තේ ඉපදිනවා එක්කෙනෙක් ලංකාවේ ඉපදිනවා. දැන් මොකෙන් ගහන්නද? කවදා හරි. තොර කරපේ පලිය මං ගන්නවා තෝගෙන්. ඈත්ලා හිටිය පලි ගන්න පුළුවන්ද? ඈත්ලා උපන්න කොහොමද පලිය ගන්නේ? ලඟ වෙලාවමනේ පලි ගන්න. පලි ගන්න විදිහක් නැහැ නේද? ඔව්. දැන් බලමු දැන් එපා වුණයි කියලා නැහනේ. දැන් හතුරෙක් කියනවා. අල්ලපු ගෙදර එක මගේ පරම හතුර. මට ඔක හැට පේන්න බෑ. දැන් පේන්න බෑ කිය අස්සෙන් මුලින් උදි හැබිකම් කරලා බලන්නේ නැද්ද? ඌ මොකද කරන්නේ කියලා? අද නෑනේ අර ඌ ගෙදර. කොහෙ ගියාද දන්නේ. උදේ ඉඳන් රැ වෙනකන් උදි හැමයි බලන්නේ. කියන්නේ මොකද මට ඔක හැට පේන්න බෑ. නම බලන්නේ උදි හැමයි ඌ කොහෙද ගියේ? මොකද කරන්නේ? අහන් අරු යනවා උඩ. මොකටද යන්නේ? බලනවා මොකටද මේ? මට ඔක පේන්න බෑනේ කිය උදි හැම බලනවා. ඒ පේන්න බැරියට කැලි හොයන්න බෑ උදි හැම බලන්නේ. ඒ ස්වභාවය ඒකයි. මේ හතුරගෙන් අහක් වෙන්න බෑ කවදාවත්. හතුරා පේන්න බෑ කිය හතුරට හතුරුකම් කරන්න ඌදියා බලා ඉන්නකම් ඌ ළඟම එනවා. ඔකයි ක්‍රමය. කොතේ කිව්වා හතුරගෙන් මිදෙන්න බෑ. හතුරා එපා නම් අත්හරින්න ඕනේ. හතුරා එපා නම් ඌගේ හතුරගේ තියෙන අඩුපාඩු පස්සේ යන්න ගියෝ. ඌ හතුරා එපා කිය අස්සෙම සිංගන්නේ. අන්න අපි හේතුඵල දකින්න ඕනේ. යමකට යමෙක් ලඟ වෙනවා නම් ඒකට හේතු වෙනවාද? ඒ ලඟ වෙන එක කරදරයක් නා. ලඟ වෙන්න තියෙන හේතුව අයින් කරන්න ඕනේ. ඒතරයි අයින් වෙන්නේ. මට ඔක ඇහැට පෙන්න බෑ කිය එකගේ වැඩි හොයනවා නම්. උගේ අඩුපාඩු හොයනවා නම්. ඒක ලඟ වෙන මාර්ගයක්. හතුරට ලඟ වෙන මග. ඒක අත්හැරලා තමයි ඉවරයි. හිතේ මට හරියනම්. මට වැඩක් නෑ. මම ඔයා හොයන්නෙත් නෑ. මට ඕනෙත් නෑ හොයලා. උන්නත් එකයි මලත් එකයි. ඒක සමහරක හිතේ මානසික නැති කරගත්තු දෙයක් නේ. ඔව් මනසින්ම තමයි. මොකද මනස හොයන්නේ එහෙමයි. දැන් ලෝකයේ යම් දෙයක් ප්‍රිය ස්වභාවයෙන් යුක්තද මధుර ස්වභාවයෙන් යුක්තද මේ හිතේ හියලෙනවා. දැන් කියපුවාම මෙතන වචන දෙකක් කියනවා. යම් ලෝකයේ ප්‍රිය රූපං සාත රූපං. දැන් මේ දෙකටම එක අදහසක් ගන්න හදනවා. නැව මේ ලෝක සත්‍යය ඇලෙන්නේ මේ තණ්හාව කියන එක හටගන්නේ ආශා කරන දේ විතරක් නෙමෙයි. ඒතර තණ්හාව කියන එක ඇති වෙනකොට තණ්හාවට එනවා ක්‍රම දෙකකින්. මොකද ගැටෙන්න ප්‍රියයි. ඇලෙන එක මధుරයි. ප්‍රිය මధుර දෙකක් නේද? ප්‍රිය ස්වභාවයේ සාත ස්වභාවයේ කිව්වේ ඒකයි. සාත ස්වභාවයට ඇලෙනවා. ප්‍රිය නිසා ගැටෙනවා. දැන් ප්‍රිය නිසා ගැටෙනවා කිව්වහම ඔක දකින්න ඕනේ. උදේ ඉඳන් රැය වෙනකම් බැන බැන ඉන්නවා. ඒ කවුරු හරි කියනවා බයි නැතුව නිකන් ඉන්නවා. මොකටද බයින්නේ? උඹ කිව්වට ඉන්න පුළුවන්යි. මට ඔක අපෙන්න බයින්නමයි හිතෙන්නේ. ප්‍රිය නේද? බයින්න ප්‍රියයි. ප්‍රියාප්‍රිය එකක්. මధుර අමధుර තව එකක්. අනේ ඇලෙන පැත්ත මధుරයි. ගැටෙන්න ප්‍රිය නැත්නම් ලෝකයා ගැටෙන්නේ. ගැටෙන්නේ ඒක රාසයින්ද. ගැටෙන්න ආස නැත්නම් කේලම් කියන්නේ ආස නැත්නම් කේලම් කියන්නේ අනු බිදවනකොට සන්තෝෂ වෙන්නේ. ඒක සතුටක් තියෙනවා. දුක් දිලා සතුටු වෙනවා. දැන් ඒකත් අසත්පුරුෂ ලෝකේ හැටියා. එහෙනම් ගැටෙන්නේ අකමැත්තෙන් නෙමෙයි. ඒකට ප්‍රියදාවයක් තියෙනවා. ඒකට කියන උපේක්ෂා. සෝමනස කියන්නේ නැහැ. උපේක්ෂාව කියන්නේ ආසන්නයට එක් වෙනවා කියන එකයි. ආසන්නයට එක්ව
ආශ්‍රය කරනවට කියනවා උපේක්ෂා. උප කියන්නේ ආසන්නේ. ඒ කියන්නේ එක් වෙනවා. ක්ෂා කියන එක පෙන්නන්නේ උපේක්ෂා. ආශා කියන වචනේ කියන එකට ඇසුර කියන්නේ. ආශ්‍රය කියන එක. ආසන්නයේට එක් වී ඇසුරු කරන්න යමක් කරගත්තොත් උපේක්ෂා. ඒක ප්‍රිය නිසා කරගත්තොත් තමයි සෝමනස්ස වෙන්නේ. ඉතින් ආසන්නයට කියලා දුක් විඳිනවා. ඇලෙන්නත් ඕනේ අයින් කරලත් නෑ. අන්නේ අයින් කරන්න බෑ. අයින් කරලා ඔව් ළඟට එනවා. බයින්ඩන් ළඟ වෙනවා. මට ගැහුවට මොකට මට ගැහුවත් මම ඔකට මරාගෙන හරි මැරෙනවා කිය කියනවා. දැන් ආසන්නයට එක් වෙනවනේ. ඇදිලා යනවනේ දෙන්න. ගැටෙන්නත් ලඟ වෙන්න ඕනේ. ඇලෙන්නත් ලඟ වෙන්න ඕනේ. ඈතින් නම් ගැටෙන්නත් බෑ, ඈතින් නම් ඇලෙන්නත් බෑ. ඔය ඔව්. ඒ උපේක්ෂාව කියලා කියන්නේ ඒ වගේ ඇලෙන්නත් ලඟ වෙනවා, ගැටෙන්නත් ලඟ වෙනවා. ලඟ උනේ නැත්නම් මේ දෙකම කරන්න බෑ. දුන්න දුනගමුවේ, ඊතල කිතල ගමුවේ, රාළ මී ගමුවේ, මුවේ කැඬුවයි සබර ගමුවේ කිව්වලු. මරා ගන්න බෑ. දුන්න එක දිහාක, ඊතලේ තව දිහාක, රාළ තව දිහාක, මුවා තව දිහාක. හතර කොලේ හිටියනම් එහෙම වැඩේ කෙරින්නේ. අපේ ඉස්සර කවි. දුන්න දුනුගමුවේ, ඊතල කිතල ගමුවේ, රාළ මී ගමුවේ, මුවේ කැඬුවයි සබර ගමුවේ. ඉතින් හතර පැත්තට ගියොත් එහෙම ගැටෙන්න විදිහක් නැහැ. නැති වෙලා යනවා. රාගයේ, දේශයේ, මෝහයේ, මානයේ හතර පොළට ගියොත් එහෙම එක තුනේ නැත්නම් එහෙම ඒකට සම්බන්ධ වෙලා තමයි ඔක්කොම රාගයක් හිට ගන්නත් ඕනේ. ඒකට විරුද්ධ දෙයක් ආපුවම ද්වේෂයක් හට ගන්නවා. රාගයක් ආවේ නැත්නම් එහෙම අපේ හිත තුළ ද්වේෂයට හේතුකාරක නැහැ. රාගයේ උපනිශ්‍රේ කරෙන්න ද්වේෂය හට ගන්නවා. වටිනා දෙයක් මගේ දෙය කැඩුවා කියනවා. මගේ දෙය බින්දා කියනවා. ඒ මගේ කියන හැඟීම තියෙන එකම ඒකට විරුද්ධ වෙනකොට ද්වේෂය නැගිනවා. මගේ කියන හැඟීම රාගයෙන් අහකුණාම ද්වේෂයට තිච්ච මුල කැපිලා ගියා. අන් ද්වේෂයට මුල වෙන්නේ රාගය. එකට එදෙන්නේ. නමුත් උපනිශ්‍රේ වශයෙන් එදෙනවා. නිශ්‍රේ ප්‍රත්‍යයයි උපනිශ්‍රේ ප්‍රත්‍යයයි දෙකෙන් ඔක තෝරා ගන්න ඕනේ. තියෙනවා. ඒකේ තියෙනවා මෙහෙම. ප්‍රීතිතර, සුඛතර, උපේක්ෂාතර කියලා කොටස් තුනක් තියෙනවා. ඒකේ ධර්මයේ හැඟවිලා තියෙන කොටස් තුනක්. දැන් ආර්ය යන්නේ ප්‍රීතිය තුල නෙමෙයි ප්‍රීතිතර තුල. සුඛය තුල නෙමෙයි සුඛතර තුල. උපේක්ෂාව තුල නෙමෙයි උපේක්ෂාතර තුල. උපේක්ෂාවයි උපේක්ෂාතරයි තෝරා ගන්න ඕනේ උතින්. සැප දුක් වශයෙන් දකින්න දුක් උල් වශයෙන් දකින්න උපේක්ෂා වේදනා අනිච්ච වශයෙන් දකින්න. සැප වේදනා දුක් වශයෙන්. දුක් වේදනා උල් වශයෙන්. උපේක්ෂා වේදනා අනිච්ච වශයෙන් දැක්කම වේදනා පිළිසිඳ දැනගත්තා වෙනවා. ඒතර වේදනා නිරෝධ කළ හැකියි. වේදනා නිරෝධ නම් තණ්හා නිරෝධයි, එහෙනම් උපාදාන නිරෝධයි, එහෙනම් භව නිරෝධයි, එහෙනම් ජාති නිරෝධයි, එහෙනම් ජරා මරණ ශෝක පරිදේ ඔක්කොම දුක් වල නිරෝධයි. එහෙනම් ඊට වේදනා එකක් හරි උපේක්ෂා වේදනා තියාගත්තොත් උපේක්ෂා වේදනා උපේක්ෂා ඒකාගතාවෙන් කියන චතුර්ථ ධ්‍යාන ලෝකේ හරි උපදිනවා. යාර භව ගමන ඉවර වෙන්නේ. උපේක්ෂාතර කියන්නේ. ඒක විඳින උපේක්ෂා චෛතසිකේ එතන නැහැ. ඒකාග්‍රතාව චෛතසිකේ නැහැ. සුඛ චෛතසිකෙන් තොර සුවයක් තියෙනවා. ඒකට කියනවා සුඛතර. ප්‍රීති චෛතසික ප්‍රීතියෙන් තොර සුඛයක් තියෙනවා. මේ තොර ප්‍රීතියක් තියෙනවා. ඒකට කියනවා ප්‍රීතිතර. නෑ තව එකක් කියනවා මේ ඒකට නිර්ආමිෂ ප්‍රීතිය. ආමිෂ ප්‍රීතිය කියන එකට චෛතසිකය අවශ්‍යයි. නිර්ආමිෂ ප්‍රීතිය කියන එකට ඒ චෛතසිකයේ විදින සුඛේ නෙමෙයි. චෛතසිකයේ ඉක්මව සුඛය. ඒක නිවන් සුවේ. ඔව් සුඛිතතර කියන්නේ ඒකයි. නිවන් සුවයෙන් සුවපත් වීමයි ලෝක සුවයෙන් සුවපත් වීමයි දෙක. නිවන් සුවේ කියන්නේ ලෝකේ අත්හැරීමෙන් ලබන විමුක්ති සුවේ. ඒකට කියනවා සුඛිතතර. සුඛිත වෙත්තා කිව්වොත් ලෝක සුවේ. ඒක සුඛ කියන එක චෛතසිකයෙන් යුක්තයි. ඒක විඳින සුවේ. විඳින සුවයක් ලෝක සත්‍යයට පැතුවොත් භවයක්ම පතනවා. අනාතයක්ම පතනවා. ආර්ය අනාතයක් බව දැනගත්තාම මේ විඳින සුවේ අනාතයි කියලා දැනගත්තාම පංචකාම සුවේ විඳින සුවය. පංචකාම සුවේ ලෝක සත්‍යය අධිෂ්ඨානය කරනවා නම් ඉන්න. ඒ බුද්ධිලා එතන නම් ඒක පරමාර්ථය ඒක නා. ඒ බලාපොරොත්තු වෙනනම් කරන්නේ. ඒක මුලාවක්. අවිද්‍යාව සහගත පැතුමක්.
අවිද්‍යාව පැතුම කොයි වෙලාවකවත් අරගන්නේ නැහැ ආර්යෝ. ඒකේ යම් උපනිශ්‍රයක් ගන්න පුළුවන් නම් ඒ හේතුවර ඒක ගන්නවා. සීල විසුද්ධිය සඳහා ශාසනයේ මහණුනේ මොකද? සීල විසුද්ධිය සඳහා කියලා කියන්නේ. ඇයි සීල විසුද්ධියට? කදේ. ඒ චිත්ත විසුද්ධියට උපනිශ්‍රේ වෙන්න නිසා කියන්නේ. මේ චිත්ත විසුද්ධිය මොකද? ditthi විසුද්ධියට හේතු වෙන්න නිසා කියන්නේ. ditthi විසුද්ධිය මොකද? කාංකා විතරන විසුද්ධියට හේතු වෙන්න නිසා කියන්නේ. එහෙමත් උත්තර දෙන්න ක්‍රමයක් තියෙනවා. කාංකා විතරන විසුද්ධිය මොකද? මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධියට කියන්නේ. මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධියට යන්නේ මොකද? පටිපදා ඥාන දර්ශන විසුද්ධියට කියන්නේ. පටිපදා ඥාන දර්ශන විසුද්ධියට යන්නේ මොකද? ඥාන දර්ශන විසුද්ධියට කියන්නේ. ඥාන දර්ශන විසුද්ධියට යන්නේ මොකද? දුක්ඛ නිරෝධ කරන්න කියන්නේ. ඒත් කියන්නේ වෙන්නට. ඉතින් ඒ වගේ එකින් එකට යන ක්‍රම තියෙනවා. ඉතින් යමෙක් පින් කරන්නේ මොකද? ආන් එක තර්කණයෙම යන්න ඕනේ. අනුපූර්ව යන්න ඕනේ. ආයුවන්ස බල ප්‍රඥා පහල කරන්න කියන්නේ. ආයුවන්ස බල ප්‍රඥා මොකද? දහම අවබෝධ කරගන්න ඒක නැතුව බැරි හින්දා කියන්නේ. දහම අවබෝධ කරන්නේ මොකද? විමුක්තිය සඳහා කියන්නේ. විමුක්තිය මොකද? සසර දුක් කෙලවර සඳහා කියන්නේ. ක්‍රමයක් තියෙනවා. අන්න ඒ ක්‍රමයට පින් කළොත් ඒවට කියනවා ආර්යයන්ට ගැලපෙන අර සුමනා සූත්‍රයේ කියු සුමනාවනි දන් දිය යුතුමේ පින් කළ යුතුමේ දෙවියන්ටත් මිනිස්සු වන්ටත් ශ්‍රමණ වූවන්ටත් ශ්‍රමණ නිවන් අවබෝධ කරන තුරු පින උපකාර වේ. සුමනාවනි දන් දිය යුතුමේ පින් කළ යුතුමේ. කියන්නේ ඒකට. ඒක නිවන්ට උපකාර වෙනවා. ලෝකේ සුව හොයන්න උපකාර වෙනවා. ලෝක සුවේට. ඒක අනාත වෙනවා. ඒක අවිද්‍යාව නිගමනය. අරක කුසල මූල නිගමනය. අලෝභාදී සමූහ නිගමනය. අලෝභාදී සමූහයෙන් ගිහිල්ලා ලෝභක්ෂේර, ද්වේෂක්ෂේර, මොහක්ෂේරපත් වෙනවා. ඒක නිවන් මාර්ගය. යා පින් හොඳද නරක දැහුවොත්. එහෙම අපි නිගමනය කරන්න බෑ. යම් පිනක් නිවන්ට උපනිශ්‍රේ වෙනවනම් ඒක හොඳයි. පින හොඳින්ද නෙමෙයි. වලේ වැල්ලා ඉන්න මිනිහට ලිඳේ වැල්ලා ඉන්න මිනිහට කුණු ගෑවිලා තියෙන කඹේ ආධාර වෙනවනම් එයාට ඒ කඹේ හොඳයි. මොකද වලින් ගොඩ එන්නේ. නෑ අර බඩ වලින් නෑ ලිඳෙන් ගොඩට එන්නේ. ඒක හොඳින්ද ඒක läගලා ඉන්න නෙමෙයි. අන්න ඒ වගේ පිනත් හොඳයි. මොකටද? නිවන් අවබෝධ කරගන්න ආධාර කරගන්න. ඔය ක්‍රමෙට දකින්න ඕනේ. මේක ඉවරයි නේ. ආර්ය අෂ්ටාංගික මාර්ගයේ වැඩිවීමට ප්‍රවිෂ්ඨ විය යුතු ආකාරය පහදා දෙන්නේ. ආර්ය අෂ්ටාංගික මාර්ගයේ වැඩිවීමට ඉස්සෙල්ලාම දැනගන්න යදානිච්ඡං තන් දුක්ඛං යන් දුක්ඛං තදනත්තා කියන මෙන්න මේ දහම්. අනිච්ච දුක්ඛ අනාත්ත තේරුම් ගන්න ඕනේ. ඔතෙන්ට තේරුම් ගන්න තාකල් ආර්ය අෂ්ටාංගික මාර්ගයේ වැඩිවීමට මූල ධර්මයේ නැහැ. සම්මා දිට්ඨිය කියන මූල ධර්මයේ පහල කරන්න හේතු නැහැ. දුක්ඛේ ඥානං දුක්ඛ සමුදය ඥානං දුක්ඛ නිරෝධේ ඥානං දුක්ඛ නිරෝධගාමිනී පටිපදා ඥානං අයං උච්චති වික්කවේ සම්මා දිට්ඨිය කියපු. මෙන්න මේ සම්මා දිට්ඨියට එන්න ඕනේ. මේකට එන්න පූර්ව භාග නුවණ පූර්ව භාග සම්මා දිට්ඨිය පළමුව පහළ වෙන්න ඕනේ. මාර්ග සම්මා දිට්ඨිය තමයි දුක්ඛේ ඥානං දුක්ඛ සමුදය ඥානං දුක්ඛ නිරෝධේ ඥානං දුක්ඛ නිරෝධගාමිනී පටිපදා ඥානං අයං උච්චති වික්කවේ සම්මා දිට්ඨිය කිව්වේ ඒකට. ඕකට එන්න ඉස්සෙල්ලා කම්මස්සගත සම්මා දිට්ඨිය සහ ධානා සම්මා දිට්ඨිය තියෙන්න ඕනේ. ඉස්සෙල්ලාම කම්මසගත සම්මාදිට්ඨියවත් කර්මඵල අදහන தත්ත්වයේ තියෙන්න ඕනේ. විශ්වාසයෙන් ඉස්සෙල්ලා පටන් ගන්න. යම් කිසි කෙනෙක් පාපයක් කරපුවාම මතු උපදිනවද කියන එක නෙමෙයි එතන ගන්න. හොඳක් කළොත් හොඳක් වෙනවා නරකක් කළොත් නරකක් වෙනවා කියන එක තෝරා ගන්න ඕනේ ඉස්සෙල්ලාම. හොඳකට හොඳ ප්‍රතිඵල, නරකට නරක ප්‍රතිඵල. මේකේ ක්‍රම දෙකක් තියෙනවා. හොඳක් කළොත් හොඳක් වෙනවා නරකක් කළොත් නරකක් වෙනවා කියන වචනේ නිකන් ලෞකික වශයෙන් ගත්තා. බුදුරජාණන් වහන්සේම දේශනා කරනවා මේ කතාව වැරදි. උදාහරණයක් වශයෙන් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා යම්කිසි ඇමති මේ සේනාපතියෙක් යම් රටකින් යම් රජුරුවන්ගෙන් අනපනත් ලබාගෙන යම්කිසි රාජ්‍යය තමන්ගේ වශයෙන් ගන්න මෙහෙවනවා සේනාව. ඒ සේනාධිපතියා ගිහිල්ලා අර පිරිස මරලා රට විනාශ කරලා මහා විනාශයක් කරලා රට අත්පත් කරලා දෙනවා රජුරුවන්ට. රජුරුව මොකද කරන්නේ? උට ලොකු දානාන්තර දීලා සැප සම්පත් දීලා උසස් තත්ත්වයට පත් කරනවා. දැන් නරකක් කරලා හොඳක් වෙලා තියෙනවනේ. කලේ නරක. ප්‍රතිඵල වශයෙන් යා හොඳකුත් ලබලා තියෙනවා. හොඳක් කළාම හොඳක් වෙනවා නරකක් කළාම නරකක් වෙනවා කියලා උඩින් මතින් තේරුම් ගන්න ගියොත් ওই ප්‍රශ්නෙට අහු වෙනවා. නමුත් මේක ගැඹුරු පැත්තක් තියෙනවා. ඔහුට ඒ වෙලේ හොඳක් පෙරුණාට ඔහු කරගත්ත අපරාධයට ඔහු වන්දිගවන්න වෙච්ච දාට අර කරන කලට පව මීරිය මීසේ විදින කලට දුක් දැඩි වෙයි ගිනිසේ කිව්වෙතෙන්ට වැටෙනවා.
ප්‍රාණඝාත කළා හටක් අරගෙන ඕන අවුරුදු කීයක් ජීවත් වෙනවද? එයා රජුරුවන්ගේ අවිද්‍යාව සහගත නිගමනයේ ඇති පුද්ගලයන් අතර අසත්පුරුෂයන් අතර තැනක් අරගෙන. ඒ ජීවිතය ගත කරලා ඒ ජීවිතයේ අවසානයේදී අතරමං වෙච්ච වෙලාවට. විපාකේ එන වෙලාවට. දුක් විපාකේ. කර්මයේ විපාකේ එන වෙලාවට. රජුරුවන්ට පුළුවන් කමක් නැහැ අපායෙන් ගොඩ ගන්න. ඔහු තිරසනෙක් කියලා උපදින්න තියෙනවා. අපාගත වෙන්න තියෙනවා. ප්‍රේතයෙක් හෝ වෙන්න තියෙනවා. යක්ෂයෙක් හෝ වෙන්න තියෙනවා. ඒකෙන් ගොඩ ගන්න රජුරුවන්ට බෑ. තමගේ අම්මා තාත්තලාට බෑ, සහෝදර සහෝදරියන්ට බෑ, තමගේ පිරිසටත් බෑ. ඒක තමන් ඒකට යන්න ඕන. අන්න ඒතර කර්මයේ විපාකේ එකක්. කර්ම වලට ප්‍රතිකර්ම තව විදියක්. අසත්පුරුෂ ලෝකේ නරක කර්ම වලට හොඳ ප්‍රතිචාර තියෙනවා. හොඳ කර්ම වලට නරක ප්‍රතිචාර තියෙනවා. දැන් අසත්පුරුෂ ලෝකයේ බුදුරජාණන් වහන්සේ ඉහළම හොඳ කර්මයක් කරන්න බැස්සා. බැලලා ලෝකයාට මේ මුළු දහම දේශනා කළා. හැබැයි ලෝකයාගෙන් හම්බුන ප්‍රතිචාර අන්තිම නරකයි. අහං නාගෝ සංගාමේ චාපාතෝ පතිතතරං අතිවාක්‍යයන් තිතික්කිසං දුස්සීලෝහි බහුජ්ජනෝ. මේ දුස්සීල බොහෝ ජනයාගේ ලැබෙන්නා වූ නොයෙක් වචන නැමැති ඊපහරවල්. මේ දහම් සංග්‍රාමයේ බහැලා යන මට ලැබෙනවා. හරියට සංග්‍රාමයට ගිය ඇතෙකුට හැම පැත්තෙම ඉන්නේ ඊපහරවල් කාගෙන ඉදිරියට යනවා වගේ. මමත් ඒ ඔක්කොම සැඩපහරවල් කාගෙන ඊපහරවල් කාගෙන ඉදිරියට යනවා. නෑ හොඳක් හම්බුනේ නෑ. හොඳ හම්බුනේ බොහොම ටික දෙනෙක්ගේ. අසත්පුරුෂ ලෝකයාගෙන් හම්බුනේ වැඩි හරියක් වචන නැමැති ඊපහරවල්. අනුම් බැනු. නිന്ദා පහත. ඕන් එනවා මායාකාරී මිනිහෙක් දොට්ට බසවන්න එපා. ඔය කාලකන්ණි ආපුවාම අපේ ඉන්න පිරිස අරගෙන යනවා. මායාකාරයෙක් ඔය ඉන්නේ. පවුල් අනාථ කරන එකෙක් ඉන්නේ. කියලා ඒගොල්ලෝ කෑ ගහනවා. යෝගීන් කෑ ගහනවා. ඔය මහා උච්ඡේදවාදී ආත්මය විනාශ කරන්න වෙන්නේ. එයාට අහු වෙන්න එපා ආත්මය විනාශ වෙනවා. ඒගොල්ලෝ එහෙම කෑ ගහනවා. ඉතින් ඒ වගේ ලෞකික ලෝකයේ බැහැගත්තු පුද්ගලයා අවිද්‍යාවෙන් ඉඳගෙන ওই තීරණ ගත්තා. හරිනේ බුදුරණන් වහන්සේට අපවාද කළා. බුදුරණන් වහන්සේ සියල්ල පිළිගත්තේ නැහැ. නිවනට මිනිසු බයයි. ජීවත් වෙන්න කැමතියි. කොහේ හරි සැපසේ ඉඳ තියෙවත් ඒක තමයි විමුක්තිය හැටියට සැලකුවේ. සැපසේ ඉඳ තැනක් නැහැ කියනකට කැමති නැහැ. ඒක ලෝකයාගේ හැටි. අද උනා කිව්වොත් අත්හැරීමේ සැනසීම තියෙන කිව්වොත් කවුරු පිළිගන්නේ කී දෙනා ඒක නා. අපි ගන්න එහෙම එකක් නෙමෙයි. අපිට දීපොළ ඉඩ කරන් හරි හම්බ කරගෙන යාන වාහන අරන් සුඛෝභෝගී ජීවිත අවසමියන් එක්කලා වශයෙන් ජීවත් වෙලා ඉන්න. මෙන්න මෙහෙම සුඛ ජීවිතයක් ගත කරන ක්‍රමයක් නැහැ. ඒකයි විමුක්තිය හැටියට මේ සාමාන්‍ය ලෝකයා සලකන්නේ. ඒකයි මාර්ග හොයන්නේ. ඕවා වැඩක් නැහැ කිව්වොත් එහෙම ඔකට තරහයි. ඒ කාලයක් ඉස්සෙල්ලා මං හැමදාම මහත්තයෙක් එයාගේ භාර්යාවත් එයාට වයින්නවා දරුවොත් එයාට වයින්නවා කියලා. ඉතින් යන්න කියනවා. කියලා ඉතින් මට කිව්වා එහෙම මෙහෙම එකක් වෙලා තියෙනවා. මම ඉතින් මට එහෙම එකක් කිව්වනේ එහෙමලා කියනවා මං අරගෙන මම ඉක්මනට යනවා. කොච්චර හොඳ එහෙම කියනවා. හරි ලේසි නෑ පැවිද්දට යන්න හරි ලේසි. වයසත් හොඳයි. ඉතින් පැවිදි වෙන්න. කොච්චර වාසනාවක් ලබා දෙන කොච්චර හොඳ කියලා මම කිව්වා. ඉතින් ඒ වෙලේ හද නැතුව ගිහිල්ලා මම ගියේ වෙන එකකට මට කිව්වේ වෙන එකක්. කියලා මට දොස් කිව්වා. දොස් කියලා පිස්සා වුණා. ඉස්සරහ අඬන ආයිසරයක් ආවා. ඒ තමයි ඉන්නේ උපාසක මහත්තයා. ඉස්සෙල්ලාම හම්බෙච්ච දවසේ. දැන් අවුරුදු 15 කට විතර ඉස්සෙල්ලා. තව වෙනකන්වත් ඒ දෘෂ්ටි නිදා හටගත් විපාක තවත් තියෙනවා. අදත් ගන්නකොටත් බණ කියනකොට බුද්ධි. භාවනා කරුව බුද්ධි. හරි ඕනකම තියෙනවා නිවන් දකින්න. ඒ වුණාට බෑ. ඉතින් ඉස්සෙල්ලාම යදනිච්ඡන් තන් දුක්ඛං. යමක් කැමැතිසේ නැද්ද ඒක දුකයි. ඔක යථාර්ථයෙන්ම ගන්න ඕනේ ඒකයි. යමක් ඉතිරි නැද්ද ඒක දුකයි කියලා ගත්තාම අපිට යථා ධර්මයේ ඉන්නේ නැහැ. යමක් කැමැතිසේ නැද්ද ඒක දුකයි. කැමැතිසේ තියනවා නම් දුක නැහැ. කැමැතිසේ නැති නිසාමයි මේ දුක තියෙන්නේ. එහෙනම් කැමැතිසේ තියෙන දෙයක් ලෝකේ හොයන්න නැහැ. කොච්චර හොඳයි කියන ඒවා කැමැතිසේ නැහැ. නරකයි කියන ඒවා එනවට කැමැති නැහැ. නමුත් එනවා. හොඳයි කියන ඒවා ගෙවෙනවට කැමති නැහැ. නමුත් ගෙවෙනවා. අන් දෙකටම කැමති නැහැ. දුක සැප දෙකේම හැටි ඒකයි. කැමැති නැති දුක එනවා. කැමැති සැප යනවා. ලෝකේ හැටි ඔච්චරයි. මුළු ලෝකෙම හැදලා තියෙන ඔය තුන. එහෙනම් ලෝකේ දුකයි කියලා දකින්නේ ඔතනින්. යමක් කැමති නැද්ද ඒක දුකයි. යමක් කැමති නැත්නම් දුක නම් ඒවා අනාතයි. ඒක අනාතයට පිළිලක් මිසක් හැනසිල්ලක් ඒකේ නැහැ. ඔන්න ඕක හරියට දැනගත්තා නම් එදාට අනාත ලෝකේ මම ගන්න තීරණය මොකද්ද? ලෝකේ අනාතයි කියලා දැක්කා. එහෙනම් මොකද්ද නාත? ලෝකේ තුල අනාත මිසක් නාතයක් නැත්නම්. ලෝකේ අත්හැරීම වැලී මිදී යාම හැරෙන්න වෙන නාතයක් නැහැ. නියම තීරණයට ආවා. දහම් තීරණේ සත්‍ය තීරණේ. ඔන්න ඔය තීරණේ ඉස්සෙල්ලා ඉන්න ඕනේ. ඔය තීරණේ පිළිහෙලපු කෙනෙකුට තමයි
බුදුදහම තුලින් ඒකේ මාර්ගය මොකද්ද කියන ප්‍රශ්නේ මතුවෙන්නේ. දැන් මට ඕනේ අනාථයෙන් මිදිලා නාතත්වයට හේවත් අත්තරීමට වැල්මට මිදීමටපත් වෙන ක්‍රමය මොකද්ද? මෙන්න මේක මට ඕනේ කියලා බුදුරන් වහන්සේ හම් වෙන්නේ. අන් ඊට පස්සේ තමයි ඒක අහන්නේ. ඊට පස්සේ බුදුරන් වහන්සේ නා ඒකට මාර්ගය වෙන්නේ කියලා ආර්ය අෂ්ටාංගික මාර්ගය දේශනා කරනවා. අන්න ආර්ය අෂ්ටාංගික මාර්ගය තමයි මාර්ගය වැඩිවීමට ඊට පස්සේ අපිට අවශ්‍ය වෙන්නේ. මේ ඔතෙන්ට ආපු නැති කෙනාට බුදුදහම තුලින් විමුක්තියට ආධාර නැහැ. අරගෙන විමුක්තිය ලබන්න ඒකායන මාර්ගයට වැටෙන්න බෑ. රාගක්ෂේට, දේශක්ෂේට, මොහක්ෂේට එන මාර්ගයට වැටෙන්න බෑ. එහෙම අය තියෙනවා මුලදී. නමුත් කවදා එයා ඉන්න ඕනේ ඔය කිව්ව තැනට. දැන් ලෝකේ අනාථයි කියලා දකින්න ඕනේ, නිවන අනාථයි කියලා දකින්න ඕනේ. ඒ දැකගත්ත දවසට සතහැරීම හැර, නොයල්ම හැර, මිදීම හැර තව සැනසීමක් නැහැ කියන තීරණයට හිත හිටින්න. අන්න ඒතොර එයා නිවන දැක්කා. රාගක්ෂේ, දේශක්ෂේ, මොහක්ෂේ කිරීමෙන් මිසක් වෙන එකකින් බෑ කියලා ඒකට ධර්ම මාර්ගය අහගන්නවා බුදුරජාණන් වහන්සේගේ දේශනාව. ඒකත් තමයි ලැබෙන්නේ ආර්ය අෂ්ටාංගිකම. එහෙනම් සීල සමාධි ප්‍රඥා කිව්වෙත් ඕකයි. මේ සීල සමාධි ප්‍රඥා වලට 아무තු මාර්ගයක් නැහැ. ওই ටික තේරුම් අරගෙන ওই දහම තුල යනකොට එයා දන්නවා ගිනි අරගත්තේ රාග දේශ මොහ. නෑ ලෝකේ. ලෝකේ ඇසුරු කළොත් ගිනි. සිසිල් වෙන්න නම්, සීල වෙන්න නම්, සිහිල වෙන්න ඕනේ. සීලය කියන්නේ සිසිල් වෙනවා. ගින්නකින් දැවි දැවි ඉන්න අපිට ගින්න දිරු වෙලා ගියහම, නිවි ගියහම ලැබෙන්නේ සිසිලා. අන්න ඒක තමයි ආර්ය විනී සීල කියන්නේ. පද නෙමෙයි. පද වත. රාගගිනි, ද්වේෂගිනි, මෝහගිනි නිවෙන තරමට සීතලයි. සිසිලයි. අන්න ඒක තමයි සීල වෙන්නේ. ඒතර ආර්ය සමයට ඇදිලා හිටිනවා. ආර්ය සමයට ඇදිලා හිටපුවාම සමයට ඇදිලා හිටපුවා කියනවා සමාධි. ආර්ය සමයට ඇදිලා හිටපුවා කියනවා ආර්ය සමාධි. දැන් මෙතන සීල කියන්නේ අත්තරීමෙන් නොයල්මේ මිදීමෙන් ලබන සිසිලක් ලැබුවා නම් අනිත්‍ය දුක අනාත්ම වශයෙන් දැකලා. ඒවා ආර්ය සීල. ඒ ආර්යයන්ගේ සමයක් ඇද්ද, නිවීගිය සංසිඳීගිය සමයක් ඇද්ද. ඒ සමයට ඇදී හිටුවාම ආර්ය සමාධි. ආර්යයන් දැකිය යුතු චතුරාර්ය සත්‍ය ප්‍රකාරයෙන් දකිනකොට ආර්ය ප්‍රඥා. සීල සමාධි ප්‍රඥා කියන එක විග්‍රහ කරලා ගන්න. ආර්ය සීල, ආර්ය සමාධි, ආර්ය ප්‍රඥා කියලා. එතකොටයි ඒක නියම අර්ථය එන්නේ. පබස්සර මිදම් භික්ඛවේ චිත්තං සංකෝ ආගන්තුකේහි උපකිලේසේන උපකිලිට්ඨං. පබස්සර මිදම් භික්ඛවේ චිත්තං. පබස්සර කියලා කියන්නේ නැවත භවයට සරණ බලාපොරොත්තුවක් නැත්නම් පබ අස්සර කියනවා. පබ කියන වචනේ පෙන්නන්නේ නැවත නැවතත් භවයට වැටෙනවා කියන එකයි. සර කියන්නේ සරනවා. අස්සර කියන්නේ සරන්නේ. නැවත නැවතත් භවෙහි සරණ බලාපොරොත්තුවක් නැති මානසිකත්වයක් ඇතනම් ඒකයි නියම පබස්සර බව. ඒක චිත්ත කියන ස්වභාවය යන්නේ එච්චරයි. එතකොට ආරම්මන විඥානන ලක්ෂණං චිත්තං තව විදිහකින් පෙන්නනවා. චිත්ත. පබස්සර මිදම් භික්ඛවේ චිත්තං තව විදිහකින් පෙන්නනවා. විවිධාකාර ආරම්මණයන් දැනගන්න ලක්ෂණයක් තියෙනවා මනසේ. ඒ මට්ටමේ විතරක් නැවතුනොත් එයින් එහාට යන්නේ නැතුව. අන්න නැවත භවයට සරණ බලාපොරොත්තුවක් නැති මානසිකත්වයේ හැටි. ඒකට කියනවා පබස්සර චිත්තේ. එතන මේ චිත්තේ ආගන්තුක උපකිලේශ කියන්නේ. එතන පටන්ගෙන මනෝ කියන தත්ත්වයට වැටෙනවා. ඒ කියන්නේ චිත්තේ මයින්ඩ් පටන් ගන්නවා. අරක මොකද්ද මේක මොකද්ද කවුද කොහෙද යන්නේ මොනවද මේ ඔය ප්‍රශ්නාර්ථය දාගෙන ලෝකෙම ඉනවා. ඔය මයින මට්ටමට ආපුවාම කියන චිත්ත මනෝ බවට කාට ගන්නුණා. දැන් චිත්තේ වැඩ ගන්නවා. පැවැත්ම තුල. අරක මොකද්ද මේක මොකද්ද කවුද කොහෙද යන්නේ ඕවා පරීක්ෂා කරන්න ගියොත් එයා ජීවත් වෙන්න ඕනේ. ඒ තුල සැරිසරන්න ඕනේ. නැත්නම් ඒවා හොයන්න බෑ. එහෙනම් එයා පවතින්න ඕනේ. එහෙනම් චිත්ත විදිහින් හිටියනම් නොපවතින තැන හිටියනම් නොපවතින පැත්තට ඉන්න විදිහක් නැහැ. ওই හේතු නිසා පවතින පැත්තට එනවා. ඉතින් අවිද්‍යාව දුරු කරගන්න තාක්කල් මනෝ වලින් බේරෙන්න බෑ චිත්ත වලට. චිත්ත මනෝභාවයටපත් වෙනවා. ආගන්තුක කෙලෙසය. ඒ ආගන්තුක උපක්ලේශ වලින් යලි යලි කිලිටි වෙනවා. මනගන තත්ත්වයට ආපුවාම මනගත් ඒවා තුල. හිත දෙකක් වෙනවා. එහෙනම් ආස්වාද දිනේවා තියෙනවා ආස්වාද නොදිනේවා තියෙනවා. ඒතොර ආස්වාද දිනේවා මනගෙන ඒව ඇලෙනවා. ඒවා සමග එක් වෙනවා. අන්න තව ටිකක් අහරගෙන මාන සංකීර්ණ තැනට ආවා. චිත්තවල මනෝ වුණා මානසං වුණා. ඊට පස්සේ ඇලිච්ච දේවල් සමග එක් වෙලා ඉන්න බලනවා. හාද වෙනවා. අර හදයන් කියන තත්ත්වෙට කිල්ටු වුණා. චිත්ත මනෝ මානසං හදයන්. ඒකම පන පොවා ගන්නවා. ඒක බලවත් කර ගන්නවා. පණ්ඩරං කියන තත්ත්වෙට හිත දෝෂය වුණා.
දැන් අලුතෙන් එකක් හිත දූෂ්‍ය වුණාට පස්සේ නැති දෙයක් ඇතිසේ මැනගන්න මම මගේ කියන දෙයක් හදාගත්තා. මම කියන එකම පවතින නැති දේවල් වලට මම කිව්වා. මගේ කියන එකම පවතින නැති ලෝකෙට මගේ කිව්වා. දැන් මොකද උනේ? අන්න මැනගත් එකට මන ආයතන කරගත්තා. දැන් අර හදාගත්ත මන අර මුලාවට ආයතන කරගෙන. මනෝ මන ආයතනන් වුණා. මනෝ මන ආයතනන් කියන දූෂිතාවයටපත් වුණා. ඒකම අග්‍ර කරගත්තා. මනි ඉන්ද්‍රියන් වුණා. ඒතකොට මොකද වෙන්නේ? දැන් ඥානයක් නැහැ. ඥානියෙන් කියලා ගයින්නේ ඥානියෙන් තොර දේවල්. විඥාන කියන දෙන්නපත් වුණා. අන්න ඒවා ස්කන්ධයක් වශයෙන් අතීත අනාගත වර්තමාන තුනේම රඳවා ගත්තාම විඥාන ස්කන්ධයත් එක්ක බැඳුණා. අන්න විඥාන ස්කන්ධය හැදුනේ ආගන්තුක උපක්ලේශයන්ගෙන් කිලිටි ගැනීම. කොහොම තමයි හිත කාට ගැන්වෙන ආකාරය. මේ ආගන්තුක උපක්ලේශ වලින් කිලිටුණා කියන්නේ විඥාන ස්කන්ධය හා සම්බන්ධ වෙලා ඉන්නකම් පංචස්කන්ධයට සම්බන්ධයි. මොකද විඥාන ස්කන්ධයට සම්බන්ධ වෙනවා නම් රූපස්කන්ධයක් ඕනේ, වේදනා ස්කන්ධයක් ඕනේ, සංඥා ස්කන්ධයක් ඕනේ, සංකාර ස්කන්ධයක් ඕනේ. නැතුව විඥාණයට සම්බන්ධ වෙන්න විදිහක් නෑ. එහෙනම් පංචස්කන්ධයත් එක්ක සම්බන්ධයක් වුණාම දුක්ඛ ස්කන්ධයට සම්බන්ධ වෙලා. දුකින් මිදීමක් නෑ. අන්න කාට ගන්නවට පස්සේ වෙලා තියෙන්නේ. ඉතින් ඒ නිසාම අපිට අතීතයත් මතක් කර කර සන්තෝෂ වෙනවා. අතීතය මතක් කර කර ඒ අනුව අනාගතය ගොඩනගනවා. වර්තමානයේ ක්‍රියාත්මක වෙනවා. ක්‍රියාත්මක වෙමින් ස්කන්ධය තුල ජීවත් වෙනවා. දැන් රූපස්කන්ධය අල්ලගෙන වේදනා ස්කන්ධයට බැඳිලා සංඥා ස්කන්ධයට රැඳිලා සංකාර ස්කන්ධය ගොඩනගමින් විඥාන ස්කන්ධය තුල පවත්වනවා. මෙතන තියෙන ඥාන කීපයක් ගැන පෙන්නපු තව විස්තරයක් තියෙනවා. දිත්තේ ඥාන එකක්. මේ දිත්තේ ඥානං කියන්නේ ඉස්සෙල්ලාම දහම තුලින් මේ අහලා දහම් දකින්න එක. දහම හැටියට දකින්නවා. සුත කියලා කියන්නේ අහනවා කියන එක නෙමෙයි. ඒක දැනුවත් වෙනවා කියන එකයි. ඇසූ දහම් කෙරෙහි යලි යලි සිහි කිරීමෙන් දැනුවත් වෙනවා. දැන් දිත්තේ ඥාන චතුරාර්ය සත්‍ය කියන්නේ මේකයි කියලා බණ අහලා තේරුම් ගන්නවට කියනවා. දහම් දැක්කා. මේක දුකයි කියන්නේ මේකයි. ඒක මට තේරුම් ගන්න පුළුවන්. දුකට හේතුවයි කියන එකත් මට තේරුම් ගත්ත හැකි. දුක්ඛ නිරෝධයත් මේකයි කියලා වටහා ගත්ත හැකි. දුක්ඛ නිරෝධ මාර්ගය කියලා මට මේක සැක නැහැ. අනේ දිත්තේ ඥානං වුණා. හැබැයි දැනගත්තට තව අනුගමනය කළේ නැහැ. තව අසුරු කරන්නේ එතකොට රූප රාග රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ කියන පංච කාමයන් අසුරු කරගෙන ඉන්නේ මේ. ඉන්නේ ඇද්දි මේක දැක්කයි ඉස්සෙල්ලාම. දැක්ක දේ පිළිබඳව යලි යලි දකින්නකොට ඒ පිළිබඳ දැනුවත් බවට පත් වෙනවා. දැනුවත් බවට පත් වෙනකොට ඉස්සෙල්ලට වඩා දැනීමේ යුක්ත වෙනවා. දැකපු දේ තව ඉක්මවා ඊට වඩා හරවත්ත දකින්නවා. ආයත දකින්න සුතේ ඥාන. ඊට පස්සේ එයා කල්පනා කරනවා. අධ්‍යක්ීම ලබනවා මිදි මිදි. යම් රූපකාමයක් ඇද්ද? කොටසෙන් හරි මිදෙනවා. සද්දකාම, ගන්ධකාම ආදී කොටසෙන් හරි මිදෙනවා. මිදෙන්න යා මිදුණා කියලා දැනගන්නවා. සෝතාපන්න ඵලයෙන් සතර ආපාදුකේ මිදෙන මට්ටමට සම මිදිලා කියලා දැනගන්නවා. කාම ලෝකේ දැඩි කාමයන්ගේ මිදුණා කියලා සකෘදාගාමි ඵලයේ දැනගන්නවා. අනාගාමි වෙනකොට කාමයන්ගේ මිදුණා කියලා දැනගන්නවා. අරිහත්ත්වයටපත් වෙනකොට තුන් භවයේ මිදුණා කියලා දැනගන්නවා. අනේ මිදුණු බව දැනගන්න ඥානෙට කියනවා මුතේ ඥාන. පත්‍යවේක්ඛී ඥාන කියන්නේ ඒක ප්‍රත්‍යවේක්ෂා කරලා දැනගන්න. ඉස්සෙල්ලා මිදෙනවා මිදුණු බව ප්‍රත්‍යවේක්ෂා කරනකොට දැනෙනවා. මං අහවල් විදිහට අහවල් මාර්ගය අනුගමනය කරලා අහවල් විදිහ අවබෝධය ලබාගෙන මේ කෙලෙස් වලින් මේ ආකාරයේ මිදීමේ සැනසීමටපත් වුණා. මට මෙච්චර තමයි මිදෙන්න නැතුව මිදෙන්න තියෙනවා. මේ ආදෙන්නේ ප්‍රත්‍යවේක්ෂා ඥානෙ. අර ප්‍රත්‍යවේක්ඛී ඥානං කිව්වේ ඒකයි. ඒකාංශිකා දේශනා පඤ්ඤාත්තේ ඥාන. දැන් තමන් ගියේ මාර්ගයේ තමන්ට ප්‍රත්‍යක්ෂයි. මම මෙබඳු මාර්ගයකින් මෙබඳු විදිහටයි අත්හැරලා ගියේ. ඒවා එක එක විදිහෙන් දකින්නවා. තමන් දැක්කාන්සේ තමන් ලෝකයට ප්‍රකාශ කරලා දේශනා කරනවා. ඒක එක නා දැකපු හැටි. සමහර කෙනෙක් මේ ලෝකේ ගිනි වාගේ දකිනවා. ලෝකේ මඩ ගොහරුවක් වාගේ දකිනවා. ලෝකේ අසුචි වලක් වාගේ දකිනවා. එක එක නා එක එක විදිහට දකිනවා මේ දැකපු ආකාරයෙන්. තමන් දැකපු ආකාරයෙන් තමයි ශ්‍රාවකයෝ විග්‍රහ කරන්නේ. ලෝතර බුදුරන් වහන්සේ ඒ පුද්ගලයාට ගෝචර වෙන ක්‍රමයේ බලලා
ඒ ක්‍රමයේ විග්‍රහ කරනවා සියල්ල දත් නිසා. සියලු ඥානිය පූර්ණ නිසා. ශ්‍රාවකින්ට අධ්‍යක්ීම් තියෙන තමන් ගිය මඟ ගැන. බුදුරන් වහන්සේට අධ්‍යක්ීම් තියෙනවා සියල්ල ගැන. ඒ බුද්ධිලයා ඉන්නේ කොතනද? ඒ බුද්ධිලට මේ රාගයේ කුමක්සේ වැටුණොත් මේකෙන් මිදෙනවාද? ඒක දකින්න. ඔහු ඇසුරු කරපු දේ තුලින් තමයි උපමා ගන්න. දැන් ගින්දර පුදලා ගිනි පුදමින් හිටපු අර මේ ඉස්සෙල්ලා ඉර උරුවෙල් කාශ්‍යප නදී කාශ්‍යප ගයා කාශ්‍යප කියන අය ගිනි දෙවියන් පුදමින් හිටපු අය. ඒගොල්ලෝ දකිනවා ගින්නට දාන දේවල් අලු වෙන හැටි දර අලු වෙලා යන හැටි නිතර දැකලා හුරු පුරුදු අය. ඉතින් ගිනි අරගත්තාම වෙන්නේ මොකද්ද කියලා ගින්දරේ ස්වභාවය හොඳට දැකලා හුරු අය. ඉතින් ඒ අයට දේශනා කළා මාන්නේ සියල්ල ගිනි ගත්තේ. ගිනි මුල් කරගෙන. ඇස ගිනි ගත්තේ, රූපේ ගිනි ගත්තේ, චක්කු විඥානීය ගිනි ගත්තේ, චක්කු සංපස්සේ ගිනි ගත්තේ, චක්කු සංපස්සජා වේදනා ගිනි ගත්තේ මේ ආදි වශයෙන් විග්‍රහ කරලා. කුමකින් ගිනි ගත්තේද? රාග ගින්නෙන් ගිනි ගත්තේ, ද්වේෂ ගින්නෙන් ගිනි ගත්තේ, මෝහ ගින්නෙන් ගිනි ගත්තේ, ජාති ගින්නෙන්, ජරා ගින්නෙන්, ඔය වගේම මරණ ගින්නෙන්, ශෝක ගින්නෙන්, පරිදේව ගින්නෙන්, දුක් ගින්නෙන්, දෝමනස්ස ගින්නෙන්, උපායාස ගින්නෙන් ගිනි ගත්තේ. මෙසේ 11 ගින්නකින් ගිනි ගත්තේ කියලා මෙහෙම විග්‍රහ කරගෙන ගියා. ඉතින් ගිනි උපමා කරගෙන දැක්කහම අන්න එයාගේ මාර්ගය වුණා. දැන් ඒ අය මොකද කරන්නේ? ලෝකයට බණ කියන්නේ මේ ඔක්කොම එකම ගින්නක් නේ. මේ ඔක්කොම දැවෙනවනේ. ඒ જાතිය. ඒ මඩේ ඉරිලා ඉන්නේ ගොවියෙකුට. ජරා මඩ, දිය කුඩල්ලෝ ඉන්න, එරෙන මඩ වගුරු. ඕවා හොඳට අත්දැකීම් තියෙනවා. එයාට එන කාමයේ මඩ වගුරක් වාගේ. ගියහම එරෙනවා. හරියට මඩ ගෑවෙනවා වාගේ කාමයේ තැවරෙනවා. ජරාවටපත් වෙනවා. හිත දූෂ්‍ය වෙනවා. කාම මඩට උපමා කරලා එයාට දේශනා කරනවා. ඒ මඩ ඇසුරු කරපු අයට ඒ ආකාරයෙන් ආදීනව දකින්නවා. මේ වගේ එක විදිහට. එයා ඇසුරු කරපු ආකාරයෙන් තමයි ඒ උපමා කරන්නේ. අන්න ඒකට කියනවා ප්‍රදේශ ඥානෙ. ඒකාංශික දේශනා කිව්වේ ඒකයි. සූට. යහ. රාගක්ෂේවී ආලෝක වෙත්වා, දේශක්ෂේවී ආලෝක වෙත්වා, මෝහක්ෂේවී ආලෝක වෙත්වා. බුද්ධානුභාවයෙන් ආලෝක වෙත්වා, ධම්මානුභාවයෙන් ආලෝක වෙත්වා, සංඝානුභාවයෙන් ආලෝක වෙත්වා. ඒ චරිතානුකූල කර්මස්ථාන ගන්නකොට ගන්න පුළුවන් ඒවා. ඉතින් මොකද්ද මේක අහන්නේ? මේ සඳහන් ආලෝක සංඥා කර්මස්ථානයේ වඩන ආකාරය පහදා දෙන්නේ. දැන් මේ රාගක්ෂේවී ආලෝක වෙත්වා. දැන් අපි ඉන්නේ ලෝකේ. රාගයේ ක්ෂය කරන තාකල් අපි ඉන්නේ ලෝක වෙලා. ලෝක වෙලා ඉන්න කටියට ආලෝක වුණාම ලෝකයෙන් ඈතර වුණා. ලෝකයේ තියෙන සම්බන්ධයෙන් ඉවත් වෙනම ආලෝක වෙනවා. ආලෝක වෙච්ච ගති ලක්ෂණය තමයි ආලෝක ගති ලක්ෂණය කිව්වේ. සූපත්. ආලෝක ගති ලක්ෂණයක් ආපුහාම ආලෝක හැඟීම ආපුහාම නේද ලෝකේ අතරන හැඟීම ආපුහාම එයා ලෝකෙන් නිදහස්. රාගයෙන් නිදහස් වෙනකොට ලෝකයෙන් නිදහස්. ද්වේෂයෙන් නිදහස් වුණාම ලෝකයෙන් නිදහස්. මෝහයෙන් නිදහස් වුණාම ලෝකයෙන් නිදහස්. ආලෝක ගති ලක්ෂණේ තමයි විද්‍යාමානයේ ලක්ෂණය තමයි ස්වභාවික ආලෝකය. මනස ආලෝක වෙනවා. අඳුරු නැති වෙනවා. ආපු දුර අඳුර. ආපු ලෝකේ ආලෝකය. එහෙනම් අපි ආපු ලෝකයක් තියෙනවා. ආවසර බ්‍රහ්ම ලෝකේ ඉඳලා. ඒ ආපු ලෝකේ ඉඳලා ආපු දුර තමයි ආදුර අඳුර. අද ඉන්නේ ආපු දුර මේ. මොනකට අහු වෙලාද? රාගයට අහු වෙලා, ද්වේෂයට අහු වෙලා, මෝහයට අහු වෙලා ඒ තියෙන දුර. ආපතර බ්‍රහ්මකායිකත්වයේ ඉඳලා. ඒ තමයි ලෝක ආලෝකය. ලෝකේ පවතින මට්ටම. ওই මට්ටම ඉක්මවා ගිය ආලෝකය තමයි ආර්ය ආලෝකය. එයා ආභාසරත්වයට ඉක්මවනවා. ඒකත් ලෝකයක් කියලා දැනගෙන. අනුපිළිවෙලින් ඒකත් ඉක්මවලා යනවා. දැන් ලෝකයේ සම්බන්ධයෙන් සම්පූර්ණ චන්දරාගයේ නිදහස් වෙන්න නියම ආලෝක තත්ත්වයටපත් වෙනවා. මේ නියම ආලෝක ගති ලක්ෂණේ ලෝකයේ විනිවිද පේනවා. හැඟවුන්නේ නැහැ. අඳුරුන්නේ නැහැ. ඒ නිසා ඒ ලෝකයේ ඒ මානසිකත්වයෙන් විවිධත්වයන් දකින්න පුළුවන්. විදර්ශනා වශයෙන් දකින්න පුළුවන්. ඒ වගේ ලෝක ස්වභාවය විනිවිද දකින්න පුළුවන් මානසිකත්වයක් උදා වෙනවා. ඒකේ ස්වභාවය ආලෝකවත්ව දැනෙනවා. අඳුරුන්නේ නැහැ. පේන ආලෝක ස්වභාවයෙන් පේන්න පටන් ගන්නවා. මනස ආලෝකයි. ඉතින් එහෙම දැන් මේකමයි රාගක්ෂේවී ආලෝක වෙත්වා. මේ රාගය කියන්නේ මොකද්ද?
රාගයේ අඳුරක්. ඒක දකින්නවා. ඒකේ ස්වභාවය ඇත්ත නැත්ත පේන්නේ. යථාර්ථයේ වැහිලා යනවා. මානසිකත්වයේ අඳුරු වෙලා. මානසිකත්වයේට තීන මිද්දේට අහු වෙලා. ඒ ආකාරයෙන් අඳුරු වෙලා තියෙන්නේ. මේ රාගක්ෂේවී ආලෝක වෙත්වා කියනකොට රාගක්ෂේ වීමෙන් අත්තරීමෙන් නොයල්මෙන් ලබන ආලෝක ස්වභාවය මෙනෙහි කරනවා. එහෙනම් ලෝකෙන් ලෝකෝත්තර ස්වභාවය නිවන මෙනෙහි කරනවා. ඔය හැමතැනම ආලෝක කිව්වේ නිවනට. නිවන වැටහෙන ආකාරය ආලෝක. චක්කුං උදපාදි ඥානං උදපාදි පඤ්ඤා උදපාදි විද්‍යා උදපාදි ආලෝකෝ උදපාදි. අන්න ආලෝකයක් පහළ වුණා කියනවා. ඒ කියන්නේ අර දුක පිළිබඳව ඥානීය පහළ වුණාම දහම් පැස පහළ වුණා. ඥානීය පහළ වුණා, ප්‍රඥා පහළ වුණා, විද්‍යා පහළ වුණා, ආලෝකේ පහළ වුණා. අන්න ආලෝකය කියලා කිව්වේ නිවන. නිවි ගියා. අත්තරින් වෙලි මිදී ගියාම ලෝකේ අත්තරී ගියා. අත්තරී ගියාම තියෙන ලක්ෂණය ආලෝක ලක්ෂණය. ඒ මනසත් ආලෝකයි. ඒ ආලෝක ලක්ෂණය ආවේ ආලෝක ගති ගුණේ. ආලෝක ගති ගුණය කියන්නේ ලෝකේ අත්හැරපු ගති ගුණය.